right. අපි කලින් සතියේ දුන්න ටියුට් එක ඩිස්කස් කරලා ඉවරයි. මම හිතනවා ඒකේ අවසානයේට environmental pollution එකට එන්නේ නැති නේද? environmental pollutants ගැන කතා කරේ. There are a lot of pollutants. First I explain what environmental pollution is. මොකක්ද environmental pollution එකක් කියන්නේ කියලා මුලින් කියලා දුන්නා. Discharge of pollutants which cause deleterious effect on natural environment is called environmental pollution. ඒ කියන්නේ බොහොම සුළු වශයෙන් එකතු වුණාට ප්‍රශ්නයක් නැහැ මේ pollutants. හැබැයි විශාල වශයෙන් එකතු වුණොත් තමයි මේ ගැටලුව තියෙන්නේ. මේකයි එකකින් කියන්නේ. Since you learn in your low grades, environmental pollution can be explained in 3 topics under the soil pollution, water pollution, and air pollution. 3 pollution types. Let us learn the factors affecting the environmental pollution. Those are the factors affecting. Agrochemical waste, industrial waste, greenhouse gases like carbon dioxide, water vapor, methane, nitrous oxide or nitrogen dioxide, gases. Heavy metals like mercury, nickel, cadmium, arsenic. Particulate matter. Particulate matters are 2 types, liquid particles and the solid particles. වර්ග දෙකක් තියෙනවා එකේ. Okay? Liquid and solid particles කියලා. Liquid particles මොනවද? Solid particles මොනවද කියලා ඔක දීලා ඇති. Domestic waste, electronic waste or e-waste, modern waste type, e-waste, and the nuclear waste to be expected. Nuclear waste is බලාපොරොත්තු වෙනවනේ අපි. When the nuclear power station is built up, the nuclear waste will be accumulated in the country. ලංකාවේ nuclear power station එකක් හදන්න මං කිව්වේ සෑහෙන කට්ටිය බලාගෙන ඉන්නවා කියලා. රටවල් පොර කනවා. හදන්න නැතුවත් බෑ. හදලත් බෑ. හදන්න වෙයි. ඔය කීන තරම් pollution එකක් වෙන්නේ නැහැ. ඊට වැඩි pollution වෙනවා කිව්වා වුණා වගේ coal වලින්, coal factory එකකින්. ඉතින් ඔය හැම එකක් ගැනම one by one explain කරලා තියෙනවා. අනෙතෙන්දී අපිට එකක්වත් අතාරින්න බෑ ළමයි. ඔයගොල්ලන්ගේ term test එක ඔයගොල්ලෝ දැක්කනේ. term test paper එක හොඳයි මේ සැරේ. කියන්නේ මුළු syllabus එකම කව වෙන්න හැමතැනම අහලා තිබ්බා. ඒක ළමයි පාඩම් කරනවනේ. පාඩම් කරපු ළමයින්ට තමයි ලකුණු එන්නේ. එහෙම නැත්නම් වෙන්නේ term test paper එක ගොඩක් ලේසි කරාම පාඩම් කරපු නැති ළමයි හිතනවා මේ ටික ඇති මට කියලා. ඒක මේ ඉදිරි මාස 4 හරිම crucial නේ ඔයාලට. මොකද අපිත් නේ අපිත් අයින් වෙනවා. මේ දුගන්න එක අයින් වෙනවනේ. එතකොට ඕගොල්ලෝ ගෙදරටලා නිකන් ඉන්නේ. ස්කූල් යන්නෙත් නැහැ. එතකොට ඕගොල්ලන්ට high marks ආවොත් එහෙම සයන්ස් වලට ඕගොල්ලෝ over confidence අරගෙන මම දැන් ඕකේ කියලා හිතනවා. ඒක නිසාවෙන්ම ඕගොල්ලන්ට හොඳ රිසල්ට් එකකට යන්න බැරි වෙන්න පුළුවන්. ඒ නිසා කොහොමත් පේපර් එක පොඩ්ඩක් කිප්ද. පේපර් එක කොහොමත් අමාරු කරන එක හොඳයි grade 11. I like it very much. මම තාම හරියට කිව්වේ නෑ. ඊයේ ළමෙක් මාගේ ස්කීම් එකකට තිබ්බා. අද නම් තියෙනවා මාගේ ස්කීම් එකේ ඊයේ තිබ්බේ නෑ. අපි ඒක බලමු ඉදිරියේදී ඩිස්කෂන් එකක් කරන්න. ඇග්‍රෝකෙමිකල්ස් කියන්නේ මොනවද කියලා හෙව්වොත් මම එදා කිව්වා නේද? මොනවද ඇග්‍රෝකෙමිකල්ස් වලට අයිති වෙන්නේ?
Agrochemicals means chemical fertilizers, pesticides, weedicides, and insecticides. Sorry, chemical fertilizers, weedicides, insecticides, and fungicides. හතරක් තියෙනවා. chemical fertilizers කියන්නේ අපේ ගෝඨාභය මහත්තයා දැනගත් එකනේ. weedicides කියන්නේ වල්පැල නාශක, insecticides කියන්නේ කෘමි නාශක, fungicides කියන්නේ දිලීර නාශක. මේ ඔක්කොටම කියන්නේ agrochemicals. Out of them, if you remove chemical fertilizers, මෙයාව අයින් කරොත් what are remain? මොනවද ඉතුරු වෙන්නේ? weedicides, insecticides, fungicides. ඔය ටිකනේ ඉතුරු වෙන්නේ. These three are known as what? Pesticides. මේවට තමයි pesticides කියන්නේ. Pesticides. පලිබෝධ නාශක. අනතුරු සහිතයි ප්‍රවේශයෙන් පරිහරණය කරන්න. ඕක තමයි ඉස්සර ආපු මැසේජ් එක. මේ ඕනම pesticide එක තියෙනවා lethal value එකක්. lethal dose එකකින් කියන්නේ pest population එකකින් 50% destroy වෙන්න ඕන කරන amount එක. සම්පූර්ණ විනාශය නෙමෙයි 50% යන දෙන්නේ. සැර වැඩි නැත්තම්. lethal dose. Right? කාලෙන් කාලෙට අපේ රජවරු වෙනස් වෙද්දී ඔය එක එක ගැසට්ස් අනම්මනම් ඉෂුස් වෙලා ඔය එක එක ಜಾති පොහොර වර්ග තහනම් කරනවා බෑන් කරනවා. නමුත් ඊට පස්සේ ඉන්න එක්කෙනා ඒක බෑන් එක රිමූව් කරනවා. ඕකනේ වෙන්නේ. No. හරිනේ. ඔව්. මේ තියෙන්නේ බෑන් කරපු pesticides. දැන් මේ වගේන් මම හිතන්නේ සමහර ඒවා වගේ බෑන් එක රිලීස් කරා. මොකද මේවා මේ කිඩ්නි ඩිසෝඩර්ස් හැදෙන්න බලපාන එක තමයි කිව්වේ. පස්සේ කිව්වා ඒවා එහෙම හරියටම කියන්න බෑ කියලා. ඒ හින්දා ඒක තහනම අයින් කරා. ඊළඟ එනවා පුතේ hydrocarbons කියන type එක. The simplest hydrocarbon is methane. Simplest hydrocarbon is methane.
Methane released from, as I told you, garbage heaps, dead plants, animal matter in marshy lands. Waguru bimali, you know. LP gas, petrol, diesel, kerosene. Using lubrication oil, grease also release. Those are the hydrocarbonic uh, pollutants. Greenhouse gases. I think I have explained about greenhouse effect last week. මං greenhouse effect ගැන කිව්වනේ. එහෙනම් අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. The main greenhouse gas is carbon dioxide. Apart from that, sulfur dioxide, nitrous oxide, methane, CFC, chlorofluorocarbon, water vapor. So there. ඔය හැම එකම තියෙනවා. How they add to the atmosphere? Carbon dioxide is added due to excessive combustion of fossil fuel. Sulfur dioxide released by volcanic eruptions, burning of what do you call that? Vulcanized rubber, and burning of coal, especially burning of coal. ගල් නඟුරු දහනේදී විශේෂයෙන් පිට වෙනවා. Methane gas ගැන මම කලින් කිව්වා. CFC. The main effect of CFC is not the greenhouse effect. What is the main effect of CFC? Depletion of the ozone layer. එයාගේ ප්‍රධානම effect එක තමයි ozone layer damage කියන එක. But it contributes for the greenhouse effect too. මේකටත් බලපාන. Accumulation of heavy metals in the environment. Those are the heavy metals which are not good for the human body. Mercury, toxic, arsenic, chromium, cadmium, lead, copper, manganese, zinc. Mercury released from CFC bulbs, mercury thermometers, arsenic from LED, chromium from by plating, electroplating, cadmium from mobile phone batteries, lead from leaded petrol, copper from copper mines, zinc from batteries, zinc mines. නොයි ගොඩක් කතන්දර තියෙනවා. මේවා රිලීස් වෙන්නේ කොහොමද ඇට්මොස්ෆියර් එකට කියන එක. මේ තියෙන මේ විස්තර තමයි ෂෝට් ෆෝම් එකකින් කිව්වේ. Particular weight matter. Particles කියලා කියන්නේ particular matter. Solid particles and liquid particles. වර්ග දෙකක් තියෙනවා. Carbon, unburned carbon particles, heavy metal particles, wood ash, dust, asbestos. මේකට තව ගන්න පුළුවන් silica, cement dust. ඒවත් ගන්න පුළුවන්. Liquid particles are water droplets, liquid organic particles, mercury droplets. But pesticide droplets උත් ඇති. Okay. ඊළඟ වෙනම topic එකක් දීලා තියෙනවා sulfur dioxide. ඒකට හේතුව sulfur dioxide is the main gas contribution for the acid rain. Acid rain හදන ප්‍රධානම gas එකනේ. එයාට වෙනම දීලා තියෙනවා contribution එක. එයා ගැන වෙනම කියලා තියෙනවා. Right? Sulfur dioxide released to the atmosphere from those methods called combustion of petroleum, combustion of rubber, vulcanized rubber, and volcanic eruptions. Nitrous of oxide is also pollutant, air pollutant. Oxide range is there. Oxides are ගොඩක් තියෙනවා. ඔය NOx කියලා තියෙන එකයි. X means any number. NO means nitric oxide. NO2 nitrogen dioxide. තව එකක් තියෙනවා N2O4 කියලා. Some are unstable. සමහර ඒවා මේ unstable. Nitrous oxide is unstable. Unstable. මොනවද මේකේ තියෙන effects? During lightning, nitrogen triple bond is broken and nitrogen react with oxygen, making those oxides. මේ oxides හදනවා. When they mix with rainwater,
nitric acid is formed. It causes acid rains. Not only that, oxides of nitrogen, those oxides of nitrogen may nitrogen oxides uh, react with the what do you call that? Uh, react with mist. මීදුමත් එක්ක react කරනවා. Making photochemical smog. Yellow color fog. Fog means thada මීදුම. It's made. It's another environmental issue. Nitrogen oxides also removed to the atmosphere from turbo engines of petrol vehicles. Petrol turbo engines වලින් එනවා. රේස් පදින කාර් වල සහ අපේ වාහන වල turbo engines තියෙනවානේ. හොඳ නෑ. Nitrous oxide හැදෙනවා turbo engines වලින්. The main cause of nitrogen dioxide is acid rain. Acid rains වලට බලපානවා. ප්‍රධානම එක sulfur dioxide මෙයක් තියෙනවා සයිඩ් එකේ. ඒ විතර නෙමෙයි යා green house gas එකක් කියලා ඉස්සර තිබ්බා. දැකද? ඒ ඔක්කොම එකම pollutants තමයි. එකක්වත් හොඳ නැහැ. මං acid rains ගැන කියලා දුන්නා නේද? කිව්වේ නැද්ද? මම මේ සමුද්‍ර ක්ලාස් එකේ මේකයි පොඩක් පැටලිලා තියෙන්නේ. acid කිව්වහම මේ anyhow water, rain is acidic because of the mixture of carbon dioxide gas. It remains 5.6 pH. 5.6 is less than 7. Little bit of acidic. So what's the problem? The problem is that the value decreases than that. It very aduna. Then the rainwater become more acidic. That is called acid rains. And acid rains කියලා. මම එදා කියලා දුන්නා කියලා මේ දරුවෝ කියනවා. ප්‍රධානම gases දෙකක් acid දෙකක් හැදෙනවා මොනවද? Sulfuric acid and nitric acid. Nitric acid from nitrogen dioxide, sulfuric from sulfur dioxide gases. So when the acid water added to the water body, added to water bodies, the water become more acidic and the fish will die. When they add to the soil become more acidic. Forest and the crops will be damaged by acids. Pitcheno, the leaves burn. Pola pitcheno gasola. Aquatic organisms will be under threat. When the soil pH value decreases, plant roots cannot absorb minerals properly. Plant roots වලින් absorb කරගන්න ප්‍රමාණය අඩු වෙනවා. acid ගතිය වැඩි වුණාම පොළවේ. දැන් ඔය පුට්ලම් පැත්තේ එහෙම වෙලා තියෙන්නේ පොළවේ ඇසිඩික් නේ. acid rains නිසා පොළවේ ඇසිඩික් වෙලා කිසිම දෙයක් හැදෙන්නේ නැහැ. quick lime add කරන්න ඕන. හරි. ඒ විතරක් නෙමෙයි ruins statues මේ ඔක්කොම දිය වෙනවා. තාජ් මහල් වල හදලා තිබ්බ marble ඔක්කොම දිය වුණා. metallic statues දිය වෙනවා. limestone statues, caves, ගල් ගුහා ඔක්කොම දිය වෙලා යනවා. අවසානයේ. ඒ විතරක් නෙමෙයි some poisonous heavy metals dissolved in water and concentrate increase the reservoirs. Some chemicals, especially some heavy metals, they are active in acids, not in the normal conditions. So when acid rain is there, the soil become acidic, the water become acidic, and they have been active. And never react කරන්න ගන්නවා ඊට පස්සේ. active වෙනවා react කරන්න ගන්නවා. දිය වෙනවා. ඒවා අපි බොනවා වතුරත් එක්ක ඊට පස්සේ. ඊට තමයි kidney problems එහෙම එන්නේ අපිට. Domestic waste ගැන මම කියන්න ඕනේ නැහැ. ගෙදර අහක දාන දේවල් ඕගොල්ලන් ගෙදර කුස්සිය පිටිපස්සේ ගියාම බලාගත්තා ඒක. Electronic waste. මොනවාද මේ electronic waste කියලා කියන්නේ? ඔය ටවුන් එකේ තියෙනනේ computer shops කියලා. ඕගොල්ලෝ වැඩි හරියක්ම කැමතිම shops ලා තියෙන්නේ. Mobile phone shops and computer shops. ඔය වගේ පිටිපස්සට ගිහලා බැලුවොත් එහෙම කඳු වගේ ගොඩ ගහලා තියෙන්නේ මොනවද? Housing. Boards, what do you call the keyboards, display, batteries, wires, metal cases, polymers, rubber, plastics, tanikara kandu.
මොකද ලංකාවේ හරියට රීසයිකල් ප්‍රොසෙස් එක වෙන්නේ නැහනේ. වෙන රටක නම් ඕවා ටික රීසයිකල් කරනවා. රීසයිකල් කරලා වෙන දෙයක් හදනවා. නේද? ඔව්. වාහනේම ඔක්කොම චොප් කරලා වෙන වෙන දේවල් හදනවානේ මෙටල්ස් වලින්. ලංකාවේ එහෙම දෙයක් වෙන්නේ නැහැ. අවුරුදු ගණන් කඳු ගණන් ගොන ගහලා දින ඔය වගේ. මේ වගේ වැඩක් ගන්න බෑද? බෑ. ඊ වේස්ට් කියන්නේ කිසිම දෙයක් කරන්න බැරි දේවල්. මෙම electrical and electronic accessories which are permanently stopped. ආයෙ හදන්න බෑ. ඒ විතරක් නෙමෙයි විකුණන්නත් බෑ. from reason. ආපහු විකුණන්නත් බෑ. ඩිරෙක්ට් විකුණන්නත් බෑ. එහෙම ඒවා අපේ ගෙවල් වල කොච්චර තියෙනවද ළමයි? ආ පරණ මොබයිල් ෆෝන්ස් තියෙනවා වැඩ කරන්නේ නැහැ. විසි කරන්න ලෝබයි. ඔය තියාගෙන ඉන්නවා. හරි? කම්පියුටර්ස් තියෙනවා ඉස්සර කාලේ ඩෙස්ක්ටොප්. තාත්තා ගාව තියෙනවා ඩෙස්ක්ටොප් එක වැඩ කරන්නේ නැහැ. මොනිටර්ස් තියෙනවා. හැබැයි තියෙනවා ගොඩ ගහලා. අලුත් එකක් ගෙනාවම ලැප්ටොප් පරණ ලැප්ටොප් එක USD එකක් එනවා. එහෙම ගන්නෙත් නෑනේ පරණ ඉලෙක්ට්‍රොනික සාමාන්‍ය ගුඩ්ස් ගන්න බොහොම පරිස්සමෙන්. ඔය මිනිස්සු විකුණන්නේ ඔක මොන හරි වුණාමනේ. නේද? ඒ නිසා කම්පියුටර් මැෂින්ස්, ෆොටෝකොපි මැෂින්ස් මේ තියෙන ඔක්කොම මේවා තව අවුරුදු 4ක් 2ක් දැන් අද කාලේ තියෙන ඉලෙක්ට්‍රොනික ගුඩ්ස් පුතේ මැක්සිමම් 2 years. මැක්සිමම් 2 years කියන්නේ ඒගොල්ලෝ දෙනවා මොනවද වොරන්ටි දෙන්නේ 1 year. වැඩිපුර ගාණක් දුන්නොත් 2 years දෙනවා. හැබැයි 2 years වලදී වොරන්ටි දෙන්නේ නැහැ කිසිම කෙනෙක්. මොකද තියාගන්න බෑ. ලැප්ටොප් එකක් වුණත් අවුරුදු 2යි. දැන් හදන ඒවා. තියාගන්න බෑ. ඉන්න දෙන්නේ නැහැ වොරන්ටි. මේවා විසි කරන්න එපා. මොකද කරන්නේ? කරන්න දෙයක්වත් නැහැ. හරි. මේ බලන්න තියෙන e-waste කොට ඔය කියව ගන්න තේරුම් ගන්න පුළුවන් නේ. නියුක්ලියර් වේස්ට්. ඉස්සරහට බය වෙන්න තියෙන දෙයක් නේද? මං කිව්වේ බේරුවල පැත්තේ පොළවේ යට තියෙනවා කියලා තෝරියම් වාගෙන තියෙනවා කියලා. ඒක අරන් නැති වුණාට තෝරියම් කියන රේඩියෝ ඇක්ටිව් එලිමන්ට් එක තියෙනවා. Lou, he said that, huh? I don't know. Uranium, plutonium. පොළොවෙන් ගන්න ඕනේ ඉතින් නියුක්ලියර් වේස්ට්. මේක නියුක්ලික් ෆිෂන් කියන රියැක්ෂන් එක වෙන්නේ මං කිව්වා මෙයාගේ ඇටම් එකට නියුට්‍රෝන්ස් වලින් ඇටැක් කරන පහර දෙනවා. වේගෙන් නියුට්‍රෝන්ස් වලින් පහර දුන්නාම ඇටම් එක තව ඇටම්ස් කිහිපයක් බවට කැඩෙනවා. සෝරි ඇටම් එකේ නියුක්ලියස් එක කැඩෙනවා. ඒ කැඩෙන සැරේට එනර්ජි එකක් හැදෙනවා රිලීස් වෙනවා. ඒක හියුජ් එනර්ජි එකක්. ඒකෙන් පුළුවන් ඇටොමික් වෙපන්ස් ඔපරේට් කරන්න. හරි? නැත්නම් ඉතින් මේක ගන්න ඕනේ ඇත්තටම අපි ගන්න අවශ්‍ය වෙන්නේ මොනවටද? ඉලෙක්ට්‍රිසිටි ජෙනරේෂන් එකට. මෙන්න එනවා ෆුඩ් ඇඩිටිව්ස්. අම්මෝ. කෑම වලට දාන ජරාව. Chemicals used to enhance the quality of food. Any chemical is called ඕනම එකට කියන්නේ food additive කියලා.
right. grade 8 වල ඉගෙන ගත්තානේ මේ food additives ගැන. අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. sweeteners කියයි, preservatives, stabilizers, antioxidants, then the colorings, pigments ඒ ඔක්කොම අයිති වෙන්නේ food additives වලට. You must be very careful when you are consuming those food additives. Those diseases may cause. මෙන්න මේ ලෙඩ හැදෙන්න පුළුවන් ළමයි. මොනවද? wheezing, ඇදුම, allergic conditions, allergy මේ තියෙන්නේ can cause death even. diabetes දන්නවනේ වැඩිපුර saccharin කෑවොත් diabetes. kidney disorders එන්න පුළුවන්. cardiac diseases, heart attacks වගේවා. cholesterol, cancers මේක තමයි භයානකම. ඇයි මේවා එන්නේ මොනවගෙන්ද? ගොඩක් මෙන්නේ preservatives වලින්, flavors වලින්, ඔය MSG වගේ. මොනවා MSG කියන්නේ? monosodium glutamate. අජිනමොටෝ කියලා කිව්ව ඉස්සර. දැන් ඒක නැති වුණාට ඒ වගේ වෙන ඒවා වෙලා තියෙනවා. ඔය මැගී සූප් කැට අනම්මන ඒ ඔක්කොම එකම රේන්ජ් එක තමයි. අනිත් එක තමයි instant food. instant food. ෂණික ආහාර ගන්නම එපා. හොඳම නැහැ. pre-cooked කියලා කියන්නේ. pre-cooked items පුළුවන් තරම් අඩු කරන්න. ඔය කීල්ස් අනම්මන දේවල් sausages, meatballs pre-cooked ඒවා ගන්න එපා. ඒවට දාන preservatives හොඳ නැහැ. ඒවා ගොඩක් කල් ප්‍රිසර්ව් කරන්න එපා. ඒක නිසා ඒගොල්ලෝ ගොඩක් කෙමිකල්ස් දානවා. ඒ වගේම තමයි හැදෙන්නේ. ඉන්ස්ටන්ට් නූඩල්ස් පවා හොඳ නැහැ. ඕනම දෙයක් කුක් වෙන්න යම් කිසි කාලයක් ගත වෙන්න එපා. ඉන්ස්ටන්ට් ගන්න හොඳ නැහැ. මේ තියෙන ඩිසීස් වෙනවා. hyper reactivity of children කියන්නේ ළමයින්ගේ අර ඔටිසම් වගේ මේ වලට තියෙන ලෙඩේ. gastritis වෙන්න පුළුවන්. right? direct impact තියෙනවා මේ කෑවහම. ඊළඟට තමයි කරදරේ මෙන්න මෙයාලගෙන්. කාගෙන්ද මේ? cleaning agent. TV එකේ ඇඩ්වර්ටයිස්මන්ට් බැලුවොත් 75%ක්ම යන්නේ cleaning agents ගැනනේ. මොනවද මේකේ තියෙන්නේ? අප්පෝ. මොනවා ගැනද තියෙන්නේ? ඔව්. cleaning agents කිව්වහම washing powder, soap ඉඳලා හාපික් එන්නේ නැහැ පුතේ. ඒක එන්නේ germ killers වලට. tile cleaner හරි. tile cleaner දැන් එනේවා germ kill තමයි. ඉස්සර tile cleaners ආවේ කරා වයින් කරන්නනේ. wash කරන දැන් එනේවා ඔක්කොම ඔය කොරෝනා වලින් පස්සේ එන්නේ ඔක්කොම germ kill තමයි. අය alcohol mix කරලා. මෙතන කතා කරන්නේ cleaning agent ගැන soap and detergents විතරයි. soap detergents. මොනවද soap detergents කියන්නේ? soap කියන්නේ සබන්, detergents කියන්නේ ෂැම්පු තියෙනවා. ඒ දෙයම තමයි bases තියෙන්නේ. සබන් හදන්නේ කොහොමද? සබන් හදන්න ගන්නේ මොනවද? මේ තියෙන්නේ coconut oil and base like sodium hydroxide, potassium hydroxide. ඇඟේ ගාන සබන් sodium hydroxide හදන්න පුළුවන්, sunlight potassium hydroxide හදන්න. rough. පහුගිය කාලේ සබන් කැටයක් ගණන් වැඩි වුණා. 4 ගුණයකින් වැඩි වුණා එකපාර. මිනිස්සු සබන් ගත්තේ නැතුව ගෙවල් වල හදාගත්තා සබන්. සබන් හදන ෆෝමියුලා එක හොයාගෙන ඉන්ටර්නෙට් එකේ දාලා තිබ්බා. මිනිස්සු සබන් හැදුවා. මං හිතනවා දැන් මේ දිගට මේගොල්ලෝ සබන් හදනවා ඇති කියලා. ඕ නෑ ඒක ප්‍රශ්නයක් නෑ. ෆෝමියුලා එක තියෙනවා නම් රියැක්ෂන්ස් එක දාන්න හදාගන්න පුළුවන් නේ. නෑ දැන් ඒව හදන්නේ නෑ. දැන් මතකත් නෑ. 4 ගුණයක් වැඩිපුර ගාන දීලා දැන් ගන්නවා. දැන් මතක නෑ මේක තිබ්බේ ඔකෙන් 4 එකයි කියන මිල. ඔය අපුරුට ගන්න ගිහිල්ලා. ආපු දවස්වල බලන්න ඕන සබන් හදන සූත්‍රය කියා WhatsApp group වල එහෙම ආවේ. ගෙදරදී සාදන් හාබා ගන්න ක්‍රමය අපරාධ වියදමක් මේක. දැන් ගන්නවා. මොකද්ද soap වල detergent වල වෙනස? soap cannot be used to form what do you call that leather pen doesn't make form pen හැදෙන්නේ in hard water. poem in hard water. What is hard water? hard water කියන්නේ මොනවද? මේ කුරානල තියෙන කිවුල් වතුර.
not the brackish water, hard water. කිවුල වැඩි. වතුරේ කිවුල කියන්නේ calcium carbonate and magnesium carbonate ions. මේ තමයි කිවුල කියන්නේ. Magnesium carbonate and calcium carbonate. Calcium carbonate can be removed by boiling water. ගෙදර තියෙන කෙටල් එකේ බාන යට සුදු පාට බැඳිලා ඇති. ඔව් ඒ ඇවිල්ලා රත් කරලා යන්න. මෙයා කොහොමද? මෙයා යවන්න බෑ එහෙම. සබන් දැම්මහම hard water වලට පෙනෙන්නේ නැහැ, රියැක්ට් කරන්නේ නැහැ. ස්කම් එකක් හැදෙනවා. වතුර උඩ පාවෙනවා. ඒ ස්කම් එක හැදුනහම සබන් වලින් කුණු යන්නේ නැහැ. ඒ නිසා තමයි ඩිටර්ජන්ට්ස් වල තියෙන්නේ. ඩිටර්ජන්ට්ස් වලට මේ hard water කියන එක ඉෂුව එකක් නෙමෙයි. තේරෙනවද? washing powder කියන්නේ hard water කිව්වොත් එයා රියැක්ට් කරනවා. එයා රියැක්ට් කරලා එයා පෙන හදනවා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මෙන්න මේ පෙන. මේකට කියන පුතේ මොකක් කියලාද අපි? මම එදා පේපර් ක්ලාස් එකේ කතා කරා මේ ගැන. මේක natural effect එකක්. This is a natural effect, one of the natural effect. You know what is it? What is that effect? Detergent swam. මේකට කියන්නේ detergent swam කියලා. Swan. Swan. ඔව්. නෑ ඒ ඇල්ගි එක වෙන ඊට කියනනම් ඒක. මේ කියලා detergent swam එක. ඒ කියන්නේ මේ වගේ fresh water bodies වල මේ වගේ පෙන හැදිලා සම්පූර්ණයෙන් වහගන්න එක. This is not eutrophication. This is made by detergents and soap, special detergents. This is not good. The water body get polluted. Many detergents swam. අපිට එනවා medicines ගැන. මේ කතා කරන්නේ පුතේ මොනවද? Domestic chemicals ගැන. බලන්න එක sub topic එකක තවත් තියෙන topics මේ කතා කරන්නේ. ඉවරයක් නැහැ. කොහොමද ඉතින් අපි මේ ඉවර කරන්නේ? ලේසි නෑ මේ වැඩේ. medicines වර්ග කිහිපයක් තියෙනවා. මේ එකක් තමයි disinfectants. ඒ කියන්නේ විස බීජනාශක. ඒකේ වර්ග දෙකක් තියෙනවා. ඒ කියන්නේ germ killers නෙවෙයි කියන්නේ. germ killers වර්ග දෙකයි. Detergents and antiseptics. Antiseptics කියන්නේ සිංහලෙන් ප්‍රතිපූර්තක කියනවා. Antiseptics used for the living tissues to kill germs in wounds. තුවාල වලට දාන්නේ මේගොල්ලෝ. You can't use disinfectant for that. Disinfectant using for washroom, toilets. පික් වගේ ඒවා ගන්න ඒකට. Phenol, chlorine, alcohol මේවා ගන්න නැහැ තුවාල වලට. living tissues damage වෙනවා. ඒවට තියෙන්නේ iodine, saline water, surgical sprit නම් දැන් ගන්නවා අඩුයි. තුවාලේ හැරෙනවා. boric acid. In addition, ඊට අමතරව aluminium hydroxide gel used in the burning wounds. ඔය පිච්චුණු තුවාල වලට ගන්නවලු මෙයාව. Magnesium hydroxide used as an antacid. Antacid කියන්නේ මොනවද? Used to remove the acidity of the stomach. බඩේ ගෑස් ගතිය අයින් කරන්න ගන්නෙව. Antacid. තව මෙතන වර්ගයක් ඉන්න ඕන. කවුද? මයිකල් ජැක්සන් මැරුණේ ඇයි? මයිකල් ජැක්සන් මහත්තයා මැරුණේ ඇයි? Allergic conditions of painkillers. Excessive intake of painkillers. කෝ painkillers නෑනේ ඔකේ. ඔව් ඒගොල්ලොත් එන්න ඕන. අපි දන්න painkiller එක මොකද්ද? Panadol. Panadol කියලා නම තිබ්බට ඕකේ නෑ. ඕකේ scientific name එක paracetamol. paracetamol තමයි එක එක නම් වලින් එන්නේ. පැනඩීන් කියනවා සමහරු කියනවා පැනඩීන් ගත්තාම ඉක්මනට හොඳ වෙනවා කියලා. තව සමහර ડોක්ටර්ස්ලා කියනවා පැනඩීන් බොන්න එපා ඇඩික්ට් වෙනවා කියලා. එතකොට වෙන ටැබ්ලට්ස් ආන්සර් කරන්නේ නැහැ කියනවා. අපි ওই පැරසිටමෝල් පෙත්තක් බීලා හිටියට ඒගොල්ලෝ මොෆින් වගේ ඒවා තමයි ගත්තේ. මොෆින් කියන්නේ එක ඩ්‍රග් එකකුත් වෙනවනේ එක්තරා විදිහක. ඒවා ඇවිල්ලා පේන් කිලර්ස්. හොඳ නැහැ. ඉස්සර ගත්තේ ඩිස්ප්‍රීන්. ඩිස්ප්‍රීන් liver damage වෙනවා කියලා නැමැත්තුවා.
kidney damage වෙනවා kidney damage. හා ඕනට වැඩි පැනඩෝල් 10ක් බීවොත් 10ට වැඩිය බීවොත් මැරෙනවා කියලා දන්නවනේ. නේද? පැනඩෝල් 10කට වැඩිය බීවොත් මැරෙනවා. එක සැරේ බොන්න හොඳ නෑ. මැරෙනවා. සුයිසයිඩ් කරගන්නා මිනිස්සු පැනඩෝල් ඕනර්ෂිප් බීලා. මයිකල් ජැක්සන්ගේ යාගේ ස්කින් කී තිබ්බනේ සර්ජරි එකක්. බ්ලැක් ස්කින් යන තිබ්බ යාට. ඒක නිසා ඒ සර්ජරි එක හරි ගිහිල්ලා නැතුව එයාගේ හැම ඇතුලෙන් එයාට පේන් එකක් එනවා. එයා ඒ නිසා ඕනට වැඩිය හයි ඩෝස් අරන් තියනවා ඇන්ටි මේ පේන් කිලර්ස්. එකකින් මැරුණා. ඒකයි හේතුව. ඒ වගේ පේන් කිලර්ස් ගන්න එපා පොඩි දෙයක් වුණා. හැමතිස්සෙම පැන්ඩෝල් බොන්න හොඳ නැහැ. හැමතිස්සෙම ඇන්ටැසිඩ් ගන්න හොඳ නැහැ. හැමතිස්සෙම ඇන්ටැසිඩ් ගත්තාම මොකද වෙන්නේ? ඇන්ටැසිඩ් එන්නේ බඩේ හැදෙන හයිඩ්‍රොක්ලෝරික් ඇසිඩ්නේ. ඇසිඩ් හැදෙන්නේ නැතුව යනවා. හයිඩ්‍රොක්ලෝරික් බඩේ හැදෙන්නේ නැහැ. හැදෙන්නේ නැතුව මොකද වෙන්නේ? අපි කන කෑම වල තියෙන ජර්ම්ස් මැරෙන්නේ නැහැ. වෙනලට හැදෙනවා අපිට ඊට පස්සේ. ඉන්ෆෙක්ෂන්ස් එනවා. මොකද මේ ටැබ්ලට් එකෙන් ඇසිඩ් හැදෙන එක නවත්තනවා. කොස්මෙටික්ස්. මේක හොඳයි කාන්තාවන්ට. ගර්ල්ස්ට අහගන්න. ගෙදර තියෙන ඩියෝඩ්‍රන්ට් එකේ ඉඳලා තියෙන සියලුම දේවල් ඔය සැලුන් එක බියුටි සැලුන් එකේ ඒවා. මේ බ්ලීචින් ක්‍රීම්ස්, ටැල්ක් හෙයක්, ඩියෝඩ්‍රන්ට්ස්, ලිප්ස්ටික්ස්. දන්නවද ලිප්ස්ටික්ස් කියලා මොනවද ගන්න කියලා? තනිකර ලෙඩ් ඊයම්. ලිප්ස්ටික්ස් වල ලෙඩ් තියෙන ඊයම්. මේවා ගාපු ගම මොකද වෙන්නේ? ලිප්ස් පැලෙනවා. Dryness and cracks on the lips. ලිප්ස් පැලෙනවා. ලංකාවේ හිටිය වෙටන සිංගර් කෙනෙක් මැරුණා. මැරුණේ සැලුන් එක ඇතුලේ. කවුද? මාල්නි බුලසිංහල. කසුන් කල්ලාරගේ අම්මා. ඉටලි ෂෝ එකකට ගිහිල්ලා ඉටලිද කැනඩාද මන් දන්නේ ෂෝ එකකට ගිහිල්ලා ඉටලි වෙන්න ඕන. සැලුන් එකේදී hair dye එකක් ඇලර්ජි වෙලා මැරුණේ. ඒ වගේ බියුටි සැලොන්ස් වල ලොකු කේසස් එනවා. බියුටි සැලොන්ස් වල වැඩ කරන සමහර ඉතින් ඩොක්ටර්ස්ලා කියලා ඒගොල්ලෝ. ඒගොල්ලෝ ඩර්මටොලොජිස්ට්ලා වගේ වැඩ කරන්නේ. ඒගොල්ලෝ දන්නේ නැහැ මේ ඇලර්ජික් කියන්නේ මොනවද හැදුනහම මොකද කරන්නේද ට්‍රීට්මන්ට් බොන්න එක තමයි කියන්නේ. එච්චරයි දන්නේ. පොඩි ළමුත් දන්නවනේ ඒක නම්. ඉතින් අනවශ්‍ය දේවල් කරන්න ගිහිල්ලා නිකන් අමාරු වැටෙන්න එපා. breathing difficulties, vomiting, headaches, stomach ache, තියෙන ලෙඩ ඔක්කොම cancers. cancers එනවා කියන්නේ ඔයාට mercury දානවා. ඒ creams වලට mercury දානවා sun creams වලට. ඕවා හදන්නේ petroleum by products වලින්. තනිකර සබු ගස් කන්දේ petroleum by products වලින් හදන්නේ ඔය creams වර්ග ඔක්කොම. සුදු වෙනවා. අපේ හැමේ තියෙන melanin ගතිය ඔක්කොම අයින් වෙනවා. ඊට පස්සේ dry වෙනවා. ඊට පස්සේ melanin එක අයින් වුණාම ultraviolet absorption එක වැඩි වෙනවා. ඊට පස්සේ cancers එනවා, skin cancers. හැමේ පිළිකා එනවා. ඉස්සර කාලේ වගේ කහ අනම්මනම් ගාගෙන ඉන්න ඕන natural cosmetics use කරන්න. natural cosmetics. paints. මේ ගැන ඔයගොල්ලෝ දන්නේ නැතුව ඇති. paints. paints වල පුතේ තියෙනවා වර්ග තුනක්. components තුනක් තියෙනවා. pigment වර්ණකය. ඔන්ලයින් දරුවන්ට මාව ඇහෙනවා ඇති කියලා මං හිතනවා මේ මට ඔයාලා කියන එක ඇහුන්නේ නැහැ. ඇහෙනවද මාව? Can you hear me? මේක 6 දෙනෙක්ද කොහෙද ඉන්නව යන්තම්? පොඩ්ඩක් මැසේජ් එකක්වත් එවන්න පුතේ මට මේක ෆීඩ්බැක් එකක් ගන්න. right. පොඩ්ඩක් වෙනස් කරලා තියෙන ක්ලාස් රූම් එක. ඔයාලට පේනවා ඇති මාව ලොකුවට දැන්. වෙනදට වැඩිය. නේද? ඔව්. වෙනදට වැඩිය ලොකුවට පේනවා. ඒත් එක්කම සවුන්ඩ්ස් අරමුණ ඔක්කොම වෙනස් වෙලා තියෙන්නේ. එහෙම තමයි අප්ඩේට් වෙන්න එපයි. ඔයාලගේ අන්තිම කාලේ හරි අපි එහෙම වෙන්න ඕන. බලමු සද්දේ දවල් පොඩි ඉෂුව එකක් තිබ්බා. අද මේක තමයි දෙවෙනි ක්ලාස් එක. මේ ක්ලාස් එක රිනෝවේට් කරාට පස්සේ කරන. හරි. මම කිව්වේ paints වල තියෙන components තුනක්. pigments, binder, vehicle. Pigment is the problem. To make pigments, heavy metals used. Pigments ගන්න තමයි ඔය heavy metals ගන්න මේ gold කියන්නේ heavy metal එකක්. bronze විතර නෙමෙයි mercury, sodium නම් heavy metal නෙමෙයි. ඒවා ගන්නවා.
ඔයාලා දන්නවද බිත්තිය ගෑවට පස්සේ අපි හිතා ඉන්නේ මේක දැන් හරි කියලානේ. නෑ. අවුවට මෙයා මේ බිත්තිය රියැක්ට් කරලා මේකින් කුඩු වගේ විසිරෙනවා. අපිට පේන්නේ නැහැ හැට. ඔය පේන්ට්ස් ලංකාවේ තියෙන ලෝකල් පේන්ට්ස් තියෙනවනේ. එහෙම නැති පේන්ට්ස් තියෙනවා. හොඳ ඒවා තියෙනවා. හරි? මම කතා කරන්නේ ලෝකල් පේන්ට්ස් ඔය ගණන් අඩුවට තියෙන පේන්ට්ස් වර්ග තියෙන. නැනෝ පේන්ට්ස් තියෙනවා හොඳ ඒවා. අවුව වැටෙද්දී දවල්ට පුතේ ඔය තීන්ත කුඩු අයින් වෙනවා. ඒතර අර මර්කරි නමන ඔක්කොම එළියට යනවා. අපි බ්‍රීත් කරනවා. එන්න අලුත් බ්‍රෑන්ඩ්ස් තියෙනවා මම දන්න විදිහට ජවර්ධනපුර කැම්පස් එකේ ළමයි හදලා තියෙන අලුත් බ්‍රෑන්ඩ් එකක්. ඒ ළමයි රිසර්ච් කරලා ඒගොල්ලෝ 100% කියනවා මේවා කුඩු එළියට යන්නේ නැහැ කියලා. හරි? නැත්නම් ඔය කියන බ්‍රෑන්ඩ්ස් ඔක්කොගෙම එක සීන් එක වෙනවා. බයින්ඩ් කියන්නේ මෙයාව අලවලා ගන්න කෙනා. දැන් මේ පිග්මන්ට්ස් ඇලෙන්න එපා ඒකට. ඒක පොලිමර් එකක්. it's a synthetic polymer. You know what polymer is? දන්නවනේ polymer කියන්නේ මොකක්ද කියලා? glue එකක්. synthesis glue එකක්. ඒ මොනවද ඉපදලන්නේ නැහැ. ඔක දිය කරන්න එපා. දිය කරන්න ගන්න vehicle කියන එක. vehicle කියන්නේ ගොඩක් වෙලාවට ගන්නේ තින turpentine. ඒ කියන්නේ it must be highly volatile. එයා highly volatile වෙන්න ඕන. highly volatile. ඒ කියන්නේ අධික වාෂ්පශීලී විය යුතුයි. එතකොට තීන්ත ගාපු ගමන් වේලෙනවා. හැබැයි පිග්මන්ට් එක ඇලෙනවා සර්ෆේස් එකේ. සදාකාලිකව නෑ කුඩු කුඩු විදිහට අයින් වෙනවා ඊට පස්සේ. ඊටතරිය බහනකදී තීන්ත බකට් එක කොහට විසිකන්නේ? පල්ලෙහා ඇලට විසි කරනවා. මේකේ තාමත් තියෙනවා. මේවා ඊට පස්සේ වතුරත් එක්ක එකතු වෙලා මර්කරි අනම් මනම් ඇඩ් වෙනවා. ඔක තමයි ප්‍රශ්නේ. හොඳ නැහැ පේන්ට්ස් වර්ග. පේන් ගන්න නැතුව ඉන්න. පේන් කරන්න එපා ගෙදර ඈ. ක්ලැඩින් යූස් කරන්න ක්ලැඩින්. ඔප්පෙට් නොන්න ඉවරයි. හොඳයි නෝ උසලා තියෙන. ඔළුව අහුවෙනවා. ඉස්සර මගේ මෙතෙන්ටනේ තිබ්බේ. දැන් මෙතන POPs කියලා තියෙනවා හැමදාම එක්සෑම්ස් වල අහනවා. මෙච්චර කල් නම් ඇහුවා. ඔයගලන්ගේ ටර්ම් ටෙස්ට් වල අහලා තිබ්බේ නෑ නේද? POP කියන එක තේරුම persistent organic pollutants. persistent කියන්නේ survival in the environment for a long time without destroying. විනාශ වෙන්නේ නැතුව දීර්ඝ කාලයක් පරිසරයට රැඳලා තියෙනවා. හොඳ නෑ. ඇයි? persist in the environment for a long time period. They accumulate in the body of organisms along food chains. මම ගිය සතිය අඳලා පෙන්වන්නේ නේද biomagnification කියලා. කොහොමද aquatic plant එක තියෙන heavy metals food chain එකකින් ඉස්සරහට යන්නේ? magnify වෙන්නේ කොහොමද? කාගේද වැඩිම concentration එකක් හැදෙන්නේ කියලා? higher tropic levels වල කියලා. මෙයාලා තමයි හැදෙන්නේ. widely spread හැම තැනම පැතිරලා තියෙනවා. highly toxic තාම විෂයි. අඳුරගෙන තියෙනවා dirty dozen කියලා 12ක්. dozen කියන්නේ දුසිමටනේ 12ක්නේ. මේ වගේ pollutants 12ක්. completely banned. එකක් ලංකාවේ තිබ්බා. ලංකාවේ ඉස්සර මැලේරියා එපිඩෙමික් එක තියෙද්දි යූස් කර එකක්. DDT කියන එක කෙනා. යතහනම්. මං කිව්වේ පරාක්‍රම සමුද්‍රේ කුරුල්ල මරුණා කියලා. DDT වගේ දේවල් නිසා. දැන් DDT යූස් කරන්නේ නැහැ සරයි. මැල තියෙන්නේ ගහන්නේ. පෙට්‍රල් එක දිය කරලා. මං කිය ඩෙන්ගු වලට එහෙම ගහන්නේ ස්මෝක් එක. මෙන්න මේ වගේ භයානක ලෙඩ හැදෙනවා. හොඳ කන්න බැරි ලෙඩ. inborn defects ඉපදෙනකොටම defects. කොහොමද හොඳ කරන්නේ ඉතින්? කොහොමත් බෑ. One is there, huh? Battery pack. Cancers. මහරගම කැන්සර් හොස්පිටල් එකේ වැඩි හරියක් ඉන්න ළමයි. mental defects. මේක නේද තියෙනවනේ කාට. weaknesses of the immunity and function.
of reproductive system. ඒ කියන්නේ sterility වඳභාවය ඇති වෙනවා. මම ඒකනේ කියන්නේ ෆෝන් එක කකුල් දෙක අස්සේ ගහන් ඉන්න එපා කියලා. හොරෙන් පන්ති වලට ඇවිල්ලා උස්සගෙන ඇවිල්ලා. සාක්කුව තමයි heart එකට සුද්ධ කරන්න ඇඟින් එළියේ පවුච් එක කෙල්ලන් ඉන්නේ. අපේ උන් පවුච් එක ගහන් ගියොත් එහෙම ඉනේ ඉන්නේද්ද කියලා අහනවා. ඉස්සර ලංකාවේ තිබ්බ පවුච් ෆෝන් ආපු කාලේ අපිත් පවුච් යූස් කළා. ඒක ගාපුවම අහන්නේ මොකද මම ඉනේ බෙල්ට් එකේ ඉන්නෙක් ඉන්නවා කියනවා. ඒක තමයි සේෆ්ටි මෙතඩ් එක. ඇඟෙන් එළියේ තියෙන්න ඕන ෆෝන් එක. මේ මෙතන සාක්කුවේ දාන්න හොඳ නැහැ. මෙතන දාන්න හොඳ නැහැ heart එකට හොඳ නැහැ. රේසස් යනවා. කොහෙද තියන්නේ? එල්ල ගන්න ඕනද ඉතින්? පවුච් එක දාගන්න ඇඟෙන් එළියේ තියාගන්න. දැන් ඔයාලගේ දැන් සුදු මිනිස්සු ඇවිදින්න යනකොට මෙතන අර සයිඩ් පොකට් එක දාගන්න යන එළිය ඔක්කොම ටික ඒක ඇතුලේ තියෙන්නේ. ලොට්ට පට ටික. අපේ එහෙම මිනිස්සෙක් ගියොත් එහෙම මිනිහට අමුතු විදියට බලන්නේ. මේ කමුකෙද්ද මේ කියලා. නේ? අනික අපේ යන්න බයනේ හොරු කඩන් දිව්වොත් එහෙම මේක. right. ඔය pollutants ගැන කතා කරලා ඉවරයි. ඊට පස්සේ එනවා adverse effects of environmental pollution. මේකේ adverse effects වර්ග දෙකක් තියෙනවා direct effects and indirect effects කියලා. මුලින්ම යන්නේ පුතේ direct effects වලට. මේකෙන් අපි ගොඩක් කතා කරලා ඉවරයි මේ වෙනකොට. acid rains direct effect. global warming direct effect. අද ඔයගොල්ලන්ගේ දැන් මම paper class එක කරලානේ ආවේ. බලන්න ඔයගොල්ලන් term test paper එකේ අහලා තිබ්බනේ global warming ගැන. මට equation එක මතක නැහැ. yes. ඔක දෙන්න මොන paper එක පොඩ. මම තමුන්ට වෙන කලින් කියලා ඇති ඒ ගැන. මේක එක තැනක අහනවා what is the adverse effect issue arise due to increase in the carbon dioxide percentage? Carbon dioxide is a greenhouse gas, hot gas. When carbon dioxide increased, global warming occurs. That means increase of global temperature. If you have written greenhouse effect, it is incorrect. No marks given. මේකට කවුරු ලිව්වනම් green house effect කියලා ඒක වැරදි උත්තරේ. ලකුණු නැහැ කියලා ඔන්න මාගේ ස්කීම් එකේ තියෙනවා. green house effect කියන්නේ හොඳ දෙයක් කියලා මං කිව්වා. මං කිව්වේ සමහර රටවල එළවලු වවන්නේ green houses ඇතුලේ කියලා. ලංකාවේ නෝරලි පැත්තේ තියෙන. මේක හොඳයි. ප්‍රශ්නේ තියෙන්නේ මේකෙන් හැදෙන global warming. එන උත්තරේ එන්න ඕන global warming කියලා. මේක වැරදි. Global warming හැදෙන්න හේතුව excessive greenhouse gases like carbon dioxide. Okay? The main greenhouse gas is carbon dioxide, excessive burning of fossil fuel. Yeah? And what happened when global warming occurs? I told that glacier melt, that water added to the sea water level increase, and the small islands will be submerged. El Nino effect causes. ඒ ඇවිල්ලා අපි කතා කරේ direct effect එකක් ගැන. Acid rain and global warming. මෙන්න තුන්වෙනි එක. Depletion of ozone layer. ozone layer එක බිඳ හැලීම. දැන් නම් මේක recover වෙගෙන යනවා කියන්නේ. ඔයගොල්ලෝ දන්නවා Earth එකේ Earth surface එකේ ඉඳලා 25 kilometers විතර උඩින් තියෙනවා stratosphere එකේ protective layer එකක් ozone layer කියලා. ඕකේ තියෙනවා O3 කියන ගෑස් එක. ඕක නිකන් ඇදෙන්නේ නැහැ. අප ඇට්මොස්ෆියර් එකේදී ඔක්සිජන් අල්ට්‍රාවයලට් රේසස් ඇබ්සෝබ් කරලා එයා කැඩෙනවා බ්‍රේක් ඩවුන් වෙනවා ඇටමික් ඔක්සිජන් වලට. Atomic oxygen is more reactive. Atomic oxygen further react with oxygen gas. මෙයා ආයෙත් ඔක්සිජන් එක රියැක්ට් කරලා හදනවා O3.
මේ හැදෙන ඇටමික් ඔක්සිජන් ගෑස් එකත් එක්ක රියැක්ට් කරලා නැවත හදනවා O3. O3 ozone gas is unstable. මෙයා unstable. It can't be in the low atmosphere. මෙයාට ඉන්න බෑ පහළ atmosphere එකේදී. But this equilibrium is maintained. හැබැයි මේ equilibrium එක පවත්වා ගන්න ඕසෝන් ලේක ඇතුලේ. මොකද්ද equilibrium එක? Atomic oxygen react with oxygen making O3 ozone gas. Ozone gas break down to oxygen and atomic oxygen. Reversible reaction. මේක දෙපැත්තට සිදු වෙමින් තියෙනවා. It's a balance. The important thing is harmful ultraviolet rays emitted by the sun absorbed by this gas. What happens? What happens is certain gases released to the atmosphere from the earth. අපි මෙහි යවන සමහර gases like CFC, chlorofluorocarbon, nitrous oxide, they react with ozone gas and break down. මේගොල්ලෝ ගිහිල්ලා මේ CFC වල තියෙනවා ක්ලෝරීන් කියලා කොටසක්. මෙයා ගිහිල්ලා අල්ට්‍රාවයලට් උරා ගත්තාම ඇටමික් ක්ලෝරීන් හැදෙනවා. එයා ඇටැක් කරනවා කෙලින්ම ගිහිල්ලා O3 කරලා එයාව බ්‍රේක් ඩවුන් කරනවා. දැන් ඕසෝන් නැහැ. එතන හැදෙන හෝල් එකක් හිලක් හැදෙනවා. ඒකෙන් මොනවද වෙන්නේ? harmful ultraviolet rays කෙලින්ම earth එකට වැටෙනවා. ultraviolet කියන්නේ එනර්ජි එක වැඩි. visible sunlight වල අන්තිමටම ඉන්නේ violet color එක. විබ්ජියෝ කියලා අපි ලියන්නේ. එයාගේ තමයි frequency වැඩිම. frequency වැඩිම violet color. frequency with means energy. එතකොට ඊටත් වැඩි එනර්ජි කියන්නේ ඒක හොඳ නැහැ. ඒකයි ultraviolet කියන්නේ. ඊටත් වැඩි එනර්ජි එකක් තියෙන. violet colorටත් වැඩි. ඉතින් ඒක වැටුනහම කෙලින්ම cancers හැදෙනවා. ඇහි සුද cataracts of the eye. බලන්න ඔයගොල්ලන් ගෙවල් වල අනිවාර්යයෙන්ම family member කෙනෙක් ඉන්නවා cataracts ආපු. surgery කරපු. cause mutations. ඥාන විකෘතිත ඇති වෙනවා. reduce body immunity. ප්‍රතිශක්තිය නැහැ. affect the photosynthesis too. මේක photosynthesis වලට බලපානවා. කෙලින්ම හොඳ නැහැ photosynthesis වලට. right. Another direct effect. Photochemical smog. Photochemical smog. මම ඒ ගැන කිව්වා. ඔයාලා මතක ඇතිනේ මම එදත් කිව්ව ක්ලාස් එකේදීත් අපිටත් දවසක් නිවාඩු හම්බුණා ඔය හින්දානේ. මතකද ගිය අවුරුද්දේ මේ වගේ කාලේ දවසක අපි ස්කූල් යන වෙලාවට දැන් මේ දවස්වලත් ඔන්න තියෙනවා කේස් එක. දන්නවද? පළාත් කීපයක ඇට්මොස්ෆියර් එකේ ට්‍රාන්ස්පරන්සි එක අඩු වෙලා පොලියුෂන් වැඩි වෙලා තියෙනවා. එයා පොලියුටන්ස් වැඩි මාස්ක් එකක් යූස් කරන්න කියනවා. ඒක එක දවසක් ගොඩක්ම තිබ්බා. දවස් කීපයක්. අපිට නිකන් මිස්ට් එක වගේ පෙවුණානේ. ඒකට හේතු වුණේ දකුණු ඉන්දියාවෙන් ආපු කෙමිකල්ස් වගේක්. කැලයක් කපලා ඒ ෆැක්ටරිස් වලින් ආපු කෙමිකල්ස් මෙහෙ මේ රියැක්ට් කරලා තමයි හැදුනේ කතන්දරේ. yellow colored mist. කහ පාට මීනුමක් වගේ. තද මීනුමක් fog කියලා කියන්නේ ඒකට. Formed due to reaction between sunlight and chemicals in vehicle emission. Nitrogen dioxide, nitrous oxide තමයි හේතුව මේකට. මෙයා රියැක්ට් කරනවලු ඉරේලියත් එක්ක. මේවා යන්නේ vehicles වලින්, factories වලින්. එතකොට තමයි මේ කහ පාට හැදෙන්නේ. බීජිං වල ඔය ලොකු සිටිස් වල ඔය ප්‍රශ්නේ තියෙනවා. කහ පාට මීදුම. මේක හොඳ නැහැ. මේකෙන් ගොඩක් අපේ විෂන් එකට බලපාන. මේ දේවල් වෙනවා. Cause respiratory tract disorders. Cough, wheezing. ඔය හැදෙනවා. කැස්ස, ඇදුම වගේ දේවල්. Toxic to plants. ශාක වලට ඉතාම විෂයි. Plant growth and food production is affected. Vision is affected due to turbidity. Turbidity කියන්නේ මේක නිකන් දැලක් වගේ බැඳෙනවනේ. Quality of rubber and clothes reduced due to bleaching. Bleaching කියන්නේ මේකේ කලර් එක decolorize වෙනවා. Discolor වෙනවා. නැති වෙලා යනවා. කලර් එක remove වෙනවා. Right. Next. Biomagnification.
මේ ගැන මං කියලා දුන්නා ගිය සතියේ. අනිවාර්යෙන් එනවා. What is biomagnification කිව්ව ගමන් ලියන්න ඕන collection of toxic chemical pollutants along with food chains from one trophic level to other. Toxic chemicals අපි කලින් ගත්තේ POPs කියලා. ඒ වගේ ඒවා aquatic food chains හරහා ගිහිල්ලා එක trophic level එකකින් අනිත් trophic level එකට එකතු වෙනවා. Magnify වෙවි යන්නේ. Accumulate වෙනවා. That is called biomagnification. Very dangerous. Right. Those are the this is another one too. ඉස්සෙල්ලා මගෙන් ඇහුවා අර මේ ඩිටර්ජන්ට් ස්වයං ගැන කියද්දි ඕක ගැන ඇහුවේ. ඩිටර්ජන්ට් ස්වයං කියලා කියද්දි ඕක තමයි ඇහුවේ. පටලව ගන්න එපා. මේකට කියන්නේ eutrophication. මේකට කියන්නේ සුපෝෂණය කියලා සිංහලෙන්. මේක හරියට වැඩිපුර කෑමම වෙනවා වගේ වැඩක්. අධිපෝෂණය වගේ දෙයක්. සුපෝෂණය. What happens here? මෙතන මොකද සිද්ධ වෙන්නේ? Because of agrochemicals, detergents, factory effluents, domestic waste, these two ions, nitrate and phosphate, excessively added to the water body. ඕනට වැඩිය add වෙනවා. කොහෙන්ද add වෙන්නේ? From detergents, agrochemicals, factory waste and feces, fecal matter, කක්කිය වලින්. These two act as nutrients for the growth of algae. Algae වලට හරි ෂෝක්. ඇයි? ඒගොල්ලන්ට මේක හොඳ කෑමක්. Then algae start blooming. Algae grow like a carpet, green carpet, covering the entire water body. මුළු water body එකම cover වෙනවා. green carpet එකක් හදනවා. ඉතින් හොඳයි ලස්සනයි. ලස්සන නෙමෙයිනේ වැඩි. ඇයි? Because of this green carpet, algae bloom. No sunlight penetrate to the bottom. කොහොමයකට ඉරේලි යනවා ඇතුළට. When the sunlight is not there, no photosynthesis can be done. No photosynthesis can be done by aquatic plants, algae. Then no oxygen inside. Then the fish will die. Lack of oxygen create anaerobic condition inside the water body. Then water body එක ඇතුලේ හැදෙන්නේ මොකද්ද? anaerobic condition එකක්. නිර්වායු තත්ත්වයක්. Under that condition, anaerobic bacteria grow. මේකේ හැදෙන්නේ anaerobic bacteria. Anaerobic bacteria grow. And they decay the dead bodies. ඒගොල්ලෝ මේ dead bodies කනවා. When they decay those, they release odor gases. උන් ඒ වැඩේ කරනකොට පල් වෙච්ච වතුරේ මේක stagnant water තියෙන ඇතුලේ. හරියට පොල් අර පොල් එලි පල් කරන වතුර වගේ. Anaerobic harmful and toxic gases release. ගඳේ බැරි gases හදනවා. මොනවද? ගන්ධක වායු. ඒ තියෙන්නේ හයිඩ්‍රජන් සල්ෆයිඩ් කියන්නේ තනිකර කුණු බිත්තර ගඳ. ඇමෝනියා කියන টয়ලට් ගඳ. මීතේන් කියන්නේ දන්නවනේ මඩ ගඳ. මේ odor gases release වෙනවා. The water body become unsuitable for the consumption. You can't use that water further. No natural beauty. Aquatic life, flora, fauna is under destroyed. මරණ සියල්ලම මේකේ. මේකට කියන්නේ eutrophication කියලා. සුපෝෂණ තත්වය. Eutrophication. Loss of transparency of water. වතුරේ transparent තියෙනවා. Unable to utilize them. Reducing biodiversity because of death of animals and aquatic plants. Loss of beauty of the reservoir. ඔයගොල්ලන්ගේ ගම්වල ඇති ඕන තරම් මේ වගේ ජලාශය. බලන්න ඔය තත්ත්වය තියෙනව ඇති.
වැඩක් නෑ තත්ත්වයට ගන්න බෑ සුබුටි විදියට. සෑහෙන අමාරුයි. මේ තියෙන්නේ ෆුකුෂිමා නියුක්ලියර් පවර් ස්ටේෂන් එක පිපුරුවේ සුනාමි ඇවිල්ලා. සුනාමි ඇවිල්ලා පිපුරුවා මේක. ඊට අවුරුදු ගානකට කලින් මම හිතන්නේ චර්නෝබිල් එක පිපුරුවා රෂ්‍යාව වල. තාමත් ඒ පැතිවල මිනිස්සු නැහැ. මම එදත් කිව්වා ජන ශූන්‍යයි කියලා. මිනිස්සු නැහැ. ඉන්න බෑ. රේසස් තියෙනවා harmful. අනවශ්‍ය වැඩ කරන්න ගිහිල්ලා පුපුරලා තියෙන්නේ. නිකන් ඉබ්බේ පුපුරලා නෙමෙයි එක්ස්පෙරිමන්ට්ස් කරන්න ගිහිල්ලා ඒක ඇතුලේ. මේක පිපුරුනේ සුනාමියකට. ඒක තමයි බය ලංකාවේ පවර් ස්ටේෂන් එකක් හදන්න. වෙන කිසිම ප්‍රශ්නයක් නැහැ. වියදම ඉතාම අඩුයිලු. ලොකු එනර්ජියක් ගන්න පුළුවන්ලු. ප්‍රශ්නේ තියෙන්නේ ඔයගේ පොඩි දෙයක් වුණොත් ලංකාව වගේ රටක් කරතු දෙයිද? පොඩිනේ රට. මුළු රටම විනාශ වෙන්න පුළුවන් එක සැරේ. නමුත් එහෙම වෙන්නේ නැහැ කියලා කියන්නේ. ඊට වැඩිය සයිලන්ට් ඩිසාස්ටර් එකක් තමයි කෝල් පවර් ස්ටේෂන් කියන්නේ. මෙන්න තියෙනවා ඉන්ඩිරෙක්ට් එන්වයරන්මන්ටල් ඉෂුස්. ඉන්ඩිරෙක්ට් අර වගේ මේව හැදෙනවා. තේරුම් ගන්න පුළුවන් ඔයාලට. loss of habitat of organisms. ඉන්න තරම් නැති වෙනෝනේ. natural habitats of wildlife will be lost. මුන්ගේ ස්වභාවික වාසස්ථාන නැති වෙනවා. desertification causes. desertification කියන්නේ සෑහෙන කල් වැස්ස නැති වුනහම global warming එක ආවහම wind speed එක වැඩි වෙලා evaporation එක වැඩි වෙනවා soil water වල. evaporation වැඩි වෙද්දි ළමයි පොළවේ යට තියෙන salt ලුණු පොළ උඩට එනවා. වතුර ටික වාෂ්ප වෙනවා salt ටික ඉතුරු වෙනවා. the soil become salinity. salinity කියලා කියන්නේ මුකුත් ගහක් හැදෙන්නේ නැහැ ඔක ඊට පස්සේ. that is desertification. කාන්තාරීකරණය. ඔය west African countries වලට වෙලා තියෙන ඕක තමයි. because of the continuous drought. ටික දිගට ආපු ඉඩෝර නියගියන් නිසා වෙන්නේ මේක. මෙන්න මෙතන තව දෙයක් තියෙනවා. invasive species. දන්නවනේ grade 9 එකෙන් නෝමම. what is invasive species? මොකද්ද invasive species කියලා කියන්නේ? ආක්‍රමණික විශේෂ කියලා කියන්නේ. මේගොල්ලෝ ලංකාවේ උපන් අය නෙමෙයි. plants animals ඒගොල්ලොම ඉන්නවා. මේගොල්ලෝ ශ්‍රී ලංකන්ස් නෙමෙයි. එහෙනම් මේගොල්ලෝ පිටින් ගෙන ආපු අය. අපි ගෙනල්ලා තියෙන්නේ. අපේ උමනාවට අපි ගෙනල්ලා. maybe plant or animal. but now they become threat to the native species. හැබැයි ඒගොල්ලෝ දැන් native species වල threat එකක් වෙලා. ලංකාවේ endemic අයට දැන් ලෙඩේද? එයාට ඉන්න දෙන්නේ නැහැ. ඊට වැඩිය හැදෙනවා වේගෙන් බෝ වෙනවා. බ්‍රීඩ් වෙනවා වේගෙන්. ඒක තමයි ෂූ එක. ගොඩක් ඔය මේ ඉන්ලෑන්ඩ් වෝටර්ස් වල ඉන්නවා අර ටැංක් ක්ලීනර් කියන එක. ඌ ගේන්නේ ටැංකිය වල සුද්ධ කරන්න. ඌ ජරාව කරනවනේ මාළුන්ගේ. නමුත් ඌ ටික ටික ලොකු වෙන ඌ කන්නේ නැහැ. ඌ නිදා ගන්න. ඊට පස්සේ මිනිස්සු කරන්නේ මොකද? මූ හදන්න බෑ. මූ එන්න සයිස් එක හැදෙනවා. මූ ගිල වැවකට දානවා. දැන් වැව් වල දැල් දාපුවාම වැඩිපුර අහුවෙන ටැංක් ක්ලීනර්ස්ලා. කන්න බෑනේ. ජරාවනේ. ඒ වගේ ට්‍රවුට් ෆිෂ් අන්න තව මම ග්‍රේඩ් එකේ මන්නාව කියලා එකක් කියලා තිබි මේ වගේ. මන්න පීහයක් වගේ ඊළඟට ප්ලාන්ට්ස් උත් තියෙනවා ලැන්ටානා වේගින් බොන අන්දර ජයන්ට් මිමෝසා යෝධ නිදිකුම්බ හැදෙන්න බීච් අයිනේ බැකෝ මැෂින්ස් දාලා තමයි අයින් කරන්නේ මිනිස්සුන්ට අයින් කරන්න බෑ කැපෙනවා මේ ඔක්කොම ඒ කටු වලට ඒ ගස් එන උසයි වේගින් අනිත් පැල ඔක්කොම යට කරන් බෝ වෙනවා ඒ පාටීනියම් තහනම් හදන්න පාටීනියම් කියන එක පැලයක් තිබ්බනම් ඇති ගෙදර අනිත් ගස් ඔක්කොම ඉවරයි පාටීනියම් දැන් අපි කෙමින් පාඩමේ අවසානට වගේ ඉන්නේ
හරි ඔය කියනේ ඔක්කොම ටියුට් එකේ තියෙන හොඳට අහගෙන ගිහිල්ලා ටෙක්ස්ට් බුක් එක ළඟ තියාන මගේ වීඩියෝ එකක් බල ලියන්න. එතකොට හරි. දැන් ඔය හෙට සබ්ජෙක්ට් එක මම දන්නේ නැහැ මොකක්ද තියෙන හෙට. ලිටරේචර්ද? සාමාන්‍ය ඉංග්‍රීසි මීඩියම් ළමයි ලිටරේචර් කරනවානේ. ඒ කෙසේ වෙතත් ඕගොල්ලන්ගේ තියෙන උනන්දුව අවශ්‍යතාවය දැන් නැහැ කියලා මට තේරලා තියෙන නිසා මම පන්තිය නවත්තනවා. ඒක මම අදම නවත්තලා හයිඩ්‍රෝකාබන් පාඩමේ රෙකෝඩින් එකක් කියවනවා. මම ඒක දැනුම් දෙනවා මොකද මම ගිය සැරේ පාඩමෙන් තොක් කරා. අර මේ විභාගෙත් ආවනේ මේ මාසේ පුතේ. එක්සෑම් එක ආව නිසා ඕගොල්ලන්ගේ තියෙන උනන්දුව ඒ දේවල් නැති වුණා. ඉතින් ඒක මටත් හරි කරදරයක්. නැත්නම් පන්තියේ ළමයි නැහනේ. තාම සුළු පිටසක් ඉන්නේ. මම එහෙම උගන්නන්න කැමති නැහැ. ඔන්ලයින් එකෙත් නැහනේ. ඒ කියන්නේ ළමයින්ට එපා. ඒ නිසා මම ඒක නවත්තනවා. නවත්තලා මම හයිඩ්‍රෝකාබන් පාඩමට මම ටියුට් එක WhatsApp වලින් එවලා මම රෙකෝඩින් එකක් එවන එක තමයි බලාපොරොත්තු වෙන්නේ. හැබැයි සමුද්‍ර ක්ලාස් එකේ ළමයි ඉන්නවා. ඒ දරුවෝ තාම ඉන්නවා. ඒ නිසා ඒගොල්ලන්ට මම ඉරිදා පන්ති කරනවා කොහොමද. මම ප්‍රොමිස් වෙනවා කියලා මම ඒක කරලා ඒක ඉවර කරනවා. ඕගොල්ලන්ගේ එක මම හිතාගෙන ලබන සතියේ රෙකෝඩින් එකක් එවලා අදින් පන්තිය නවත්තන්න. මොකද මේ ළමයි නැති ගියා බුරුට තේරුම් ආයෙ ගෙන්න ගන්න ඕනේ නැහැ. හරි. ඊට පස්සේ මෙතන දැන් මේ කියලා වැඩක් නැහැ මෙතන කට්ටිය නැහනේ. හතරයිනේ ඉන්නේ. ඔව්. මම ඔන්ලයින් ඔය හතර මොනවා කියන්නේ ඔන්ලයින් පේපර් ක්ලාස් එකක් මං හදනවා. මම ඒකත් සමුද්‍රයේ ළමයික කතා කරලා ඒගොල්ලන්ට පුළුවන් දවසක පුළුවන් වෙලාවක බොයිට රැක වගේ තමයි වෙන්නේ. ඒකත් උනන්දුව තියෙන විදිහ බලලා තමයි කරන්නේ. ඇත්තටම මේක මේ සමහර වෙලාවට ළමින්ටත් එපා වෙලා තියෙන්නේ මේක ඉගෙන ගන්න එක මේ ඕ ලෙවල්. දැන් ඇති කියන මට්ටමේ ඉන්නේ. දැන් ඇති තියරි නම් ඕනේ නැහැ. පේරන්ට්ස්ත් කියන්නේ තියරි නම් ඕනේ නැහැ දැන් පේපර්ස් කරා නම් හරිනේ කියලානේ. හැබැයි පේපර්ස් කරන්න කලින් තියරි ටික ඉගෙනගෙන ඉන්න ඕනේ ඉවරක් වෙන්න. මොකද ඔය පේපර් ඕලෙවල් පේපර් වල එහෙන අහු මුළු වලින් අහන්නේ. දන්නෙත් නැහැ මේවා පොතේ තිබ්බද කියලා. හැමදේම එහෙම ඉගෙනගෙන තියෙන්න ඕන. ඊට පස්සේ තමයි පේපර්ස් කරන්න වෙන්නේ. අපි සමගාමීව යනවනේ පේපර්ස්. මම කොහොමද මේ තව මාස 3ක් විතර ඉතුරු වෙනවනේ ඔයගොල්ලන්ට. දෙකක් විතර. මේ මාස දෙකේ තුල මාර්තු අප්‍රේල් දෙකේ තියෙනවනේ. ඒ දෙක තුල ඔන්ලයින් පේපර් ක්ලාස් දවස් 8ක් තියෙනවා. ඔන්ලයින් පේපර් ක්ලාස් එකකින් වෙන විදිහකට හෙල්ප් කරනවා. ඒ කියන්නේ ඔයගොල්ලෝ ඔන්ලයින් ජොයින්ලා ඉන්නවා වගේ මට පුළුවන් පේපර් ක්ලාස් එක කරන්න. හැබැයි ගෙන්නන්නේ නැහැ කවුරුවත්. ෆිසිකල් නැහැ. ඔන්ලයින් විතරයි. ඒක ලේසි. ඔන්ලයින් විතරයි. කැමති කෙනෙකුට ජොයින් වෙන්න පුළුවන්. මොකද අතන පේපර් ක්ලාස් එකට යන්න බැරි පිරිසක් ඉන්නවා. ගොඩක් පිරිසක් ඉන්නවා. ඒ දවසේ ඒ වෙලාවට යන්න බැරි අය. ඒ නිසා වෙන දවසක දාගන්න සිද්ධ වෙනවා මට. හරි? right. Factors that affect the lifestyle of human. Factors that affect the lifestyle of human. අපේ ලයිෆ්ස්ටයිල් එකට බලපාන හේතු. ඒ කියන්නේ අද අපි වෙනකොට අපිට තියෙන්නේ complicated lifestyle එකක්. So complicated lifestyle. Because of that, we are so busy, we have no rest, and more easily we are subjected for various infectious and non-infectious diseases. We have been lost our immunity. ප්‍රතිශක්තිය සම්පූර්ණ නැතිලා අපේ. One of the reason is industrialization. That means agricultural economy changes to what? Agricultural economy changes to අපි ඒකට කියනවා මේ කෘෂිකාර්මික ආර්ථිකය කාර්මිකකරණය වුණ එක. කාර්මික ආර්ථිකය බඩපත්. ඒ කියන්නේ industrial agricultural society agricultural economy becomes to good and services. Convert to good and service. බහණ්ඩ හා සේවාවට පත් වුණා. It has been started from Europe, from Industrial Revolution.
ඒක තමයි ප්‍රධානම හේතුව. හැබැයි ඒකෙන් තමයි ගොඩක් දේවල් ලැබුණේ අපිට. නමුත් ඒකේ ඕන නැති හොඳ නැති දේවල් තමයි මේ කතා කරන්නේ. ඉන්ඩස්ට්‍රියලයිසේෂන් කාර්මිකකරණය. අනිත් එක ඔබට මට දෙගොල්ලටම බලපාන දෙයක්. අර්බනයිසේෂන්. අද ගෙදරින් අහලා බලන්න ඔය රෙකෝඩින් එක බලන්න ඇතිනේ ඉස්සරහට. තාත්තා අම්මා තමන්ව ටවුන් එකේ ඉස්කෝලේට දාගන්න කොහෙද ඇඩ්‍රස් දැම්මේ කියලා. ආ රෙජිස්ටරේ තියෙන එක ඇඩ්‍රස් එකක් හිටියේ කොහෙවත්. නැත්තම් කොහොමද ඔය ස්කූල් OB OG නැතුව ඔය ස්කූල්ස් වල 1 2 3 4 කියන පන්ති වලට 5 කියන පන්ති වලට කොහොමද ඔය කුලිය පිටිය නාරම්මල ගල්ගම මුනික වැරට්ටිය ඒ පැති වල ළමයි එන්නේ? ආ එන්න හේතුවක් නැහැ නේ ශිෂ්‍යත්වයට කලින්. තාත්තා හෝ අම්මා OB OG හිටියොත් හරි අවුලක් නැහැ. එහෙම නැතුව කොහොමද ඇවිල්ලා තියෙන්නේ? එහෙනම් සහෝදර පදනමක් තියෙනවා. පොඩි එකා දාගත්ත විදිහක් තියෙනත් නේ. ඒ නිසා ඕකට කියන්නේ අර්බනයිසේෂන් කියලා. ගම්මුල තියෙන අක්කර ගණන් අතෑරලා දාලා නගරේ පුංචි ගේකට රෙන්ට් එකට එනවා ජූඩි කොටුවකට. හිර වෙලා ඉන්නවා. ෆ්ලැට්ස් වල ඉන්න කොළඹ ෆ්ලැට්ස් වල ඉන්න හිර වෙලා. මේ මිනිස්සුගේ මේ ඇත්ත ගම් වලට ගියොත් එහෙම මාර නිදහස්. නමුත් ඒ වගේ ඉන්න බෑ, ජොබ්ස් කරන්න බෑ, වයිෆයි නැහැ, ඉලෙක්ට්‍රිසිටි නැහැ, ට්‍රාන්ස්පෝර්ට් නැහැ. ඒගොල්ලෝගේ තාත්තලා මේ කරේ කුඹුරු වැඩ. දැන් ඉන්න අය කරන්න කැමති නැහැ, අමුඩ ගහගෙන පස්සෙලිය දාන්න කැමති නැහැ ඒව කරන්න. ඔව්. ඒ කුඹුරුත් විකුණලා පොල්ලතුත් විකුණලා තියෙන ඔක්කොම විකුණලා දාලා තමයි මෙහෙට ඇවිල්ලා පර්චේස් 2ක 3ක 4ක 5ක ඉන්නේ ඇවිල්ලා හිර වෙලා කොටු වෙලා. ඊට පස්සේ නිවාඩුවක් හම්බෙච්ච ගමන් රිසෝට් අපාර්ට්මන්ට් කිය හොය යනවා හොටෙල්ස් වලට. පොඩි ඇලක් තියෙනවා, ඒකේ මාළු වලන පුළුවන්, කමතක් තියෙනවා, කුඹුරු තියෙනවා, පට්ටාතර බයිසිකල් බදින්න තියෙනවා, වෙනම සයිකල් ට්‍රැක්ස් තියෙනවා. ආ ඒවා තියෙන හොටෙල්ස් වල. ඔය අමා එහෙම තියෙන්නේ පේනවද? නමුත් ඇත්තම බැලුවොත් ඒගොල්ලන්ගේ දෙමාපියෝ ඉඳලා තියෙන ඊටත් වැඩිය හොඳ රිසෝට්ස් වල ඉඩ තියෙනවා ගම් වල. ඔකට කියන්නේ අර්බනයිසේෂන්. මම වැඩි කියන්නේ නැහැ මොකද ඔන්ලයින් අහන් ඉන්නෝනේ කට්ටිය. ලැජ්ජයි දුනොත් එහෙම. නෑ ඔය රෙජිස්ටර් ඇඩ්‍රස් අරන් බලන්න කොහොමද ආවේ කියලා. commercial agriculture irrigation system මේව අවශ්‍ය නැහැ. මෙන්න මේක වැදගත්. Problems that arise due to changes in lifestyle. මොනවද changes? හොඳ පැත්තට නම් නෙමෙයි පුතේ changes උනේ. සියල්ලම නරක පැත්තට වෙලා තියෙන්නේ. Growth of non-contagious and contagious diseases. What do I mean by non-contagious? Diseases which are not spread from one person to another. එකෙක්ගෙන් තව එක්කට බෝවෙන්නේ නැති ලෙඩ. As example, if I have diabetes, if I am a diabetic patient, my diabeticness does not pass to you. If I am a heart patient, it doesn't pass to you, but sometimes it came from genetically. ඒක වෙනයි. මේ කතා කරන්නේ ළඟ හිටියට බෝ වෙන්නේ නැති ඒවා. Not like corona. ඒවා බෝ වෙනවා. ඇයි ඒවා හැදෙන්නේ මයික්‍රොබ්ස් ලගින්. මේවා non contagious diseases. තනිකරම habits වලින් තමයි ඇවිල්ලා තියෙන්නේ. Bad habits. Lack of physical exercises. මේ කතා කරන මටත් අදාළයි. Excessive consumption of tobacco and liquor to release the stress. Stress අඩු කරගන්න කරන දේවල්. කුරුණෑගල පැත්තේ තොල හොඳයි. කොළඹ සයිඩ් එකේ ස්ට්‍රෙස් අඩු කරන නයිට් ක්ලබ්ස් යන්නේ. කෙල්ලකොල්ලෝ නයිට් ක්ලබ්ස් යන්නේ ස්ට්‍රෙස් අඩු කරගන්න කියලා. තව කොටසක් ඉන්නවා ඒගොල්ලෝ ස්ට්‍රෙස් අඩු කරගන්න බැරි වුණාම තට්ටු ගණන් බිල්ඩින් වලින් පැනලා මැරෙනවා. ડિප්‍රෙෂන්. භාගයෙන් භාගයට ડિප්‍රෙෂන්. ඔව්. තව ඉස්සරහට තවත් ડિප්‍රෙෂන් වැඩි වෙනවා. අඩු වෙන්නේ නැහැ. ඔය ටැක්ස් ප්‍රශ්න නම් නම්. කොච්චර රිලැක්ස් එකේ ඉන්න හැදුවත් පිටින් එන ප්‍රොබ්ලම්ස් එක ඒවට ෆේස් කරන්න බැරි වුණාම මොකද වෙන්නේ? ડિප්‍රෙෂන්. රට යන්නේ කියලා ලක්ෂ ගණන් කෝටි ගණන් මිනිස්සු හොරකම් කරලා කරගන්න දෙයක් නැහැ. නේද? තමන් කර හිටපු අවුරුදු ගණන් කරපු ජොබ් එක නැති වෙලා
බිස්නස් ඔක්කොම කඩා වැටිලා. තියෙන ඉඩ කඩන් ටික ඉගුණ ගන්න මිනිහෙක් නැහැ. වාහන ගන්න මිනිහෙක් නැහැ. ડિප්‍රෙෂන් වෙනවා කොහොමද? ડિප්‍රෙෂන් නැති අය ඕන තරම් ඉන්නවා. හැබැයි ඉතින් පාඩුවේ ආතල් එකේ. මොන රෙඩි හිතන්න ගියාම ડિප්‍රෙෂන්. ඒකනේ ડિප්‍රෙෂන් කියන්නේ. wrong food habits. ඔය ටික තියෙන්නේ ඔක්කොම අපිට අදාළ දේවල්. හැබැයි බලන්න දෙයක් නැහැ. common contagious diseases are contagious වෙන්න බෑ non contagious වෙන්න ඕන. මෙන්න මේ ලෙඩ ටික තමයි තියෙන්නේ. කැන්සර්ස් තමයි ප්‍රධානම භයානකම. අද කාලේ කැන්සර් එකක් කියන්නේ පොඩි දෙයක් විදිහට ගණන් ගන්නෑ. හැමෝටම තියෙනවා. 10ක් ගත්තොත් එක්කිනුන කැන්සර්. නේ? කැන්සර්ස්, පල්මොනරි ඩිසීසස් කියන්නේ රෙස්පිරේටරි සිස්ටම් එක සම්බන්ධයි. ඩයබටිස්. 60%කටම තියෙන non contagious diseases පොවෙන්නේ නැති ඒවා. ඔය කියපු જાති ඒවා. ඕකෙන් O level questions දෙක තුනක් ඇවිල්ලා තියෙනවා. කෙලින්ම structured essay paper එකේ first question එක. දැකලා තියෙනව ඔයගොල්ලෝ? මෙන්න මේ කොටස ඉවත් කරලා තියෙන පුතේ සිලබස් එකේ. මොකද මේක grade 8 වල කියලා දුන්නා. සහ මේකේ තියෙන සමහර දේවල් දැන් වෙනස්. අලුත් අප්ඩේට්ස් වලින් වෙනස් වෙලා තියෙන්නේ. මතක තියාගන්න මෙහෙම ලෙඩක් ලංකාවේ තියෙනවා chronic kidney disease CKD. මේක බහුල වශයෙන් තියෙන්නේ dry zone එකේ farmersලා අතර යන මේ තියෙන්නේ. කුරුණෑගලටත් ටික ටික එනවා ගල්ගමුණිකට පැත්තෙන් එනවා. වෙනම හොස්පිටල් එකකුත් මෝදි මහත්තයා හැදුවනේ පොළොන්නරුවේ කිඩ්නි වලට. නේද? ඔව් ඒ තරම් ඉන්නවා මිනිස්සු. මගේ ඉබ්බගම සෙන්ටරල් එකේ හිටපු වයිස් ප්‍රින්සිපල්ස් නැති වුණේ CKD හැදිලා. ලින්ටන් සර්. මේකට හේතු ඒවා වෙනස්. දැන් ඉස්සර වගේ නෙමෙයි. සිම්ප්ටම්ස් නම් හරි. නමුත් මේ කියලා තියෙන දේවල් සම්පූර්ණ සත්‍ය නෙමෙයි. හොරියට හොයාගෙන නැහැ. ඒ නිසා ඒ ගැන කියන්න එපා කියලා තියෙනවා. ඩයබටිස් ගැන දන්නවනේ. ඩයබටිස් ගැන මම ඉගෙනුවේ කොයි දවස්වලද? homeostasis and coordination පාඩමේදී hormones ගැන උගන්වද්දී. Islets of Langerhans in where? Islets of Langerhans in pancreas. මොකද alpha and beta cells කියලා තිබ්බ. Two hormones involved in diabetes. What are they? Insulin and glucagon hormone. Insulin and glucagon hormone. Cancers කියන්න ඕනේ නෑනේ මම. heart diseases. මම මේ හොඳට ඉන්න මිනිස්සු එක පාට heart attack වෙලා මැරෙනවා. බලපුවාම අවුරුදු ගාණක් තිස්සේ valves වල cholesterol deposit වෙලා දන්නේත් නැහැ. ඇයි? pork එතකොට beef මටන් ඒ වගේ කෑම කාලා එක දිගට. cataracts ගැන ඉස්සෙල්ලා කිව්වා හේසුද. අන්තිම topic එක sustainable development and environmental management. මම හිතන්නේ ඔය ඔයගොල්ලන්ගේ මේ primary වල second education නේ. ඔය තුන්වෙනි පාඩේ ඔය වචන ඉගෙන ගන්න. ඔය sustainable කියන කතාව. sustainable development sustainable. මොකද්ද මේ sustainable development and environmental management කියන්නේ? Smart use of smart use of natural resources. Smart use කියලා කියන්නේ use them economically. අර පිරිමැස්මෙන් භාවිතා කරන්න. මොනවාද? Natural resources without exploiting. Conserve for the future generations while using. භාවිතා කරන ගමන් අනාගත පරම්පරාවට ඉතුරු කරන්න. That is the sustainable development and environmental management. A modern theory in the world. This can be discussed under few topics. First one is sustainable agricultural uses. In your term test paper, there was a question based on give examples for sustainable agricultural activities. Sibbanes prashnayak EA දාදද EA තිබ්බේ? ඔව් තිබ්බා question එකක්. Give examples for sustainable agriculture. Sustainable agriculture, the best example is multiple cropping. Multiple cropping is not a new thing for Sri Lankans. We had China in those days. Still today we have China. මට මතකයි ඇත්තම බොරු නෙමෙයි
මේ ළඟ මේ කුඩාගල්ගමුවේ මගේ අම්මයි ගමේ මගේ ලොකු මාමාගේ හේනට මං ගිහිල්ලා තියෙනවා. ලොකු මාමාව හේනට එක්ක ගිහිල්ලා තියෙනවා. සත්තු ඉන්නවා. සත්තු ඉන්නවා. ඒගොල්ලන්ට තුවක්කු තිබ්බා ඉස්සර දීලා. සතුන්ගෙන් බේරෙන්න තියන්නේ. හරි? හන්ටින් උනත් යනවා මිනිස්සු. තුවක්කු වරන් යනවා. මොකද සත්තු ඉන්න බයයි. කඳු වල තියෙන හේන් ගොඩක්. ඒකේ නැති දෙයක් නැහැ. හැමදේම හදලා තියෙනවා. මේ පැති ඩ්‍රයි zone නිසා මේ පැත්තට හරියන තල මිනිනි කුරක්කම් බඩ ඉනුගු අරක මේක ඔක්කොම තියෙනවා. vegetables fruits green grass ඔක්කොම තියෙනවා. දැන් ඒක මෙහෙම අභාවයට ගිහිල්ලා තියෙන්නේ. එයා නැතිවත් හරි ඒක බලන්නේ නැහැ කවුරුවත්. එයාලගේ ළමයි පැත්තටවත් යන්නේ නැහැ. පුළුවන් නම් මොකෙක් හරි ඒක ලෑන්ඩ් සේල් කරලා විකුණනවා. එතනම පල්ලෑ වැවක් තිබ්බ ලස්සන. දැන් වැවක් තියෙන ලස්සන නෑ හැබැයි. මොකද්ද මල්ටිපල් ක්‍රොපින් කියන්නේ? මේ ගැන දන්නවනේ. ඔව් cultivation of different crops in the same land. Monocropping and multicropping. Monocropping කියන්නේ එකක් විතර. Paddy field is a monocrop cultivation. ඒකේ තියෙන්නේ paddy විතරයි. But China is a good thing. China is the best example for sustainable agriculture. ඉස්සර චේනට බැන්නා. ඉස්සර හේන් වගා කරු මිනිස්සු අල්ලා හිරේ දැම්මා. ඇයි? කැලෑ කපනවා කියලා. නමුත් ඒක දැන් වෙන්නේ කොහොමද කියලා දන්නේ නැතුව කැලයක් කපනවා නෙමෙයි කැලේ පොඩි කොටසක් සුද්ධ කරනවා. පොඩි කොටසක් සුද්ධ කරලා ඒ ගස් ඒ කපපුවා සේරම එකතු කරලා පුතේ එකට දාලා ගිනි තියනවා. ගිනි තිබ්බාම ඒ වගේ තියෙන නියුට්‍රිෂන්ස් ඔක්කොම සොයිල් එකට වැටෙනවානේ. ඒතකොට ඒක බොහොම ෆර්ටයිල් සොයිල් එකක්. ඊට පස්සේ කැලේම ගස් ටිකකින් වැටක් හදනවා. අය මේ වෙන වැටවල් ගහන්නේ නැහැ. දැන් නම් ඔය අලි වැටවල්නේ ගහන්නේ. ඉලෙක්ට්‍රික් කේබල් ඉස්සර එහෙම නැහනේ. අලි කැලේ හිටියා මිනිස්සු ගමේ හිටියා. පොඩි කොටසක් අයින් කරන්නේ සුද්ධ කරන්නේ. සුද්ධ කරලා ඒ මනුස්සයා පැලක් හදා ගන්නවා ගහක් උඩ. අර ඉපල් වලින්ම වටේට ලස්සන වැටක් හදා ගන්න. ඊට පස්සේ මාසයක් තියෙනවා වහිනකම්. අර නියුට්‍රිෂන්ස් ටික ඔක්කොම පසට බහින්න. ඊට පස්සේ ඔගේ මොනවා හිටෙව්වත් හරියනවා. ඊට පස්සේ ඉතින් කාලයක් මේක යූස් කරලා මොකද පොහොර දාන්නේ නැහනේ. වතුර දාන්නේ නැහැ, පොහොර දාන්නේ නැහැ. ඒ ඕනේ නැහැ. කාලයක් මේක යූස් කරද්දී හැබැයි ප්‍රශ්නයක් එනවා නියුට්‍රිෂන්ස් අඩු වෙනවා. එතකොට ඒක අතහැරලා වෙන එකකට යනවා. නමුත් අපේ සයන්ස් වල තියෙනනේ සක්සෙෂන් කියලා එකක්. සක්සෙෂන් කියන්නේ අතහැර දාපු ඕනෙම ලෑන්ඩ් එකක් කැලයක් බවට පත් වෙන්න පුළුවන්. ගල් තලාවක් වුණත් කැලයක් බවට පත් වෙනවා. ඔය චේන ඇබන්ඩන්ට් චේන එකක් වුණත් පුළුවන් ෆොරස්ට් එකක් බවට. ටික කාලයක් යනවා. සක්සෙෂන්. එනේ මේ චේන කියන්නේ නරක දෙයක් නෙමෙයි. Example for multiple cropping. Okay. Different types of crops are cultivated. Biological pest control. Grade 8 ඉගෙනුවා. Using natural enemies of pest to control another pest. එක්කෙනෙක්ව control කරන්න උන්ගේ ස්වභාවික සතුරු භාවිතා කරනවා. Example, one of the example is given in your textbook. You should know this. Coconut caterpillar Promycotheca comingi was major coconut pest which was successfully controlled using larval parasite Dimokia javanica. මෙන්න මේ Dimokia javanica කියන මේ parasite වදාලා අපිට පුළුවන් අර Promycotheca comingi කියන pest විනාශ කරන්න. පොල් කුරුමිනියා. ඌ කෙලින්ම පොල් ගහේ ගොබේ කන්නේ. කාපු ගමන් ගොබේ කඩ වැටෙනවා ගහ මැරෙනවා. මම හිතන්නේ කුරුමිනියෝ 10ක් 15ක් හිටිනා මුළු පොල් අක්කර ගානක් ඉවරයි. හරි අමාරුයි ඌ කන්ට්‍රෝල් කරන්න. ගහට කන තිබ්බාම කුරු කුරු කියලා ඇතුලේ සද්ද ඇහෙනවා කනවා මු ගොබේ. මේක බොහොම සක්සස් මෙතඩ් එකක්. ඇයි ඩෙන්ගු මදුරුවට BTI බැක්ටීරියා කෙනානේ. කුඹුරු වල ගෙම්බෝ මරන්න නැතුව තියාගන්නේ පැඩි බග්ස් විනාශ කරන්න. කුඹුරු වල පාරම්පරික කෙම් ක්‍රම තියෙන්නේ ට්‍රැඩිෂනල් කෙම් මෙතඩ්ස්. ආසන පැනවීම කුරුළු ආසන නම්මන. පොල්ලෙල්ලක් ගහලා කූරක් හිටවන බෙල මැද්දේ. කුරුල්ල එල්ල වහලා ඒකේ අර පණුව කනවා ලාවා. පෙස් ලාවා. මම වේගෙන් මේකෙන් කියනවා ඈ. ඉවර කරන්නත් එපේ.
use of organic fertilizer බොහොම පරිස්සමන කළ යුතු දෙයක්. දැක්කනේ සමහරුන්ට ගෙදර යන්න උනා අකුලකට ඕක හින්දා ලෝකේ කොහෙවත් මම එදත් කිව්වේ 100%ක්ම මේ ඕගනික් ෆර්ටිලයිසර්ස් වලින් හදන රටවල් නැහැ. ටික ටික හුරු කරන්න ඕන. මොකද අපි ගන්න සීඩ්ස් අනම්මනම් තාම හුරු වෙලා තියෙන්නේ කෙමිකල් ෆර්ටිලයිසර්ස්. අපි ගන්න යුක්‍රේන්, ඊශ්‍රායල් වගේ රටවල ඉන්නේ. ඒ මිනිස්සු හදන්නෙම උන්ගේ පොහොර ටිකක් විකුණ ගන්නනේ. රෂියා වගේ. ඒගොල්ලෝ ඒවට ගැලපෙන්න තමයි සීඩ්ස් හදන්නේ. නැත්නම් ලංකාවේ අපි හදන්න ඕන අපේ කොම්පෝස්ට් වලට හරියන සීඩ්ස්. නැත්නම් ඉතින් බඩේනු කරලක් එන්නේ චූටියට සමහර. අනිත් එක අපේ සොයිල් එක අවුරුදු ගාණක් තිස්සේ කිමිකල් ෆර්ටිලයිසර්ස් වලට හුරු වෙලා එකපාරට කොම්පෝස්ට් වලට හරියන්නේ නැහැ. ඒකට කාලයක් යන මික්ස් කරන්න ඕන. 50-50 ගන්න ඕන දෙකම. එකපාරම ගෙනත් දාලා හරියන්නේ නැහැ. ඒකනේ උනේ. හැබැයි මේක ඇවිල්ලා මේ sustainable agriculture theme එක හරි. then the reforestation ඒ කියන්නේ දන්නවනේ පුළුවන් තරම් ගස් වවන්න. ගස් වවන්න කියලා කියනවා. මෙන්න මේ කොටස සිලබස් එක අයින් කරලා තියෙනවා. traditional knowledge and use of technology. මේ වැව් ගැන අනම්මනම් ආයුර්වේදික් ඒවා ගැන ඒවා පොතේ අයින් කරලා තියෙනවා grade 9 උගන්වපු නිසා. හරි බය වෙන්න එපා ඒවා එන්නේ නැහැ. ඒවා අයින්. ඈ? ඔව් අවසානයේ මම එනවා මෙන්න මෙතෙන්ට. Carbon footprint and minimizing of food mile. What is carbon footprint? What is food mile? What is water footprint? These three should be minimized. මේ තුන් දෙනාම අඩු කළ යුතු දේවල්. ඔයාලගෙන් අහලා තිබ්බනේ term test එකේ carbon footprint ගැන. Carbon footprint means what? The amount of carbon dioxide released into the atmosphere as a result of activities of a particular individual, organization or community. තනි පුද්ගලයෙක් එහෙම නැත්නම් සංවිධානයක් ෆැක්ටරි එකකින් රිලීස් කරන කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය. මම දවසකුත් කියන්නේ grade 9 වලදී ඔයගොල්ලෝ මතකද දන්නේ නැහැ. සාමාන්‍යයෙන් ෆැක්ටරි එකක් ලොකු ෆැක්ටරි එකක් හදනවා නම් ඒ ෆැක්ටරි එකෙන් රිලීස් වෙන කාබන් ඩයොක්සයිඩ් ටොන් ප්‍රමාණය කැල්කියුලේට් කරන්න ඕන. ප්‍රී කැල්කියුලේට් කරන්න ඕන. ප්‍රී කැල්කියුලේට් කරලා ඒක පෙන්වන්න ඕන මම මේ රිලීස් කරන කාබන් ඩයොක්සයිඩ් ටික සමාන ප්‍රමාණයක් ඇබ්සෝබ් වෙන්න වෙනම කැලයක් හදනවා. මං කැලයක් හදමු. මොකද කැලේ ගස් වලට පුළුවන් ඇබ්සෝබ් කරන්න. ඒ දෙක ඉක්වලයිස් වෙන්න ඕනේ. ඒ ෆැක්ටරියෙන් අවුරුද්දට රිලීස් කරන කාබන් ඩයොක්සයිඩ් ටොන්ස් ප්‍රමාණයක් තියෙනවා නම් ඒ හා සමාන ප්‍රමාණයක ඇබ්සොප්ෂන් එකක් සහ ඔක්සිජන් රිලීස් එකක්. ගස් තමයි හදන්නේ ඒකට. ඉතින් ගොඩක් ඔය ඩෙවලොප් කන්ට්‍රීස් කරන්නේ ඒ දේ තමයි. ලංකාව වගේ රටක් අල්ලන් ප්ලාන්ට් එකක් ගහනවා. ප්ලාන්ට් එකක් කියලා කියන්නේ මං කියන්නේ ෆැක්ටරි එක ගහනවා. ඒතර පොලියුෂන් එක වෙන්නේ මෙහෙනේ. පොලියුෂන් එක මෙහෙ වෙන්නේ. උන්ගේ රටේ කැලයක් හදාගන්න. එක්ක තව වෙන රටක කැලයක් හදනවා. ඒ දෙක බැලන්ස් කරලා පෙන්නනවා. මම අහගෙන නිවුස් වල දවසක් කියනවා චයිනා එක කරන්නේ නැහැ කියලා. බයිනෝ ඇමරිකාව. චීනේලු වැඩිම කාබන් ෆුට්ප්‍රින්ට් එක තියෙන්නේ. ඒගොල්ලෝ ඒකට හරියන්න මේ ඇබ්සොප්ෂන් කරන්නේ නැහැ කියලා කියනවා. ඒ ප්‍රොමිස් කරනාට ඒව කරන්නේ නැහැ කියලා ඒගොල්ලෝ චෝදනා කරගන්න. වෙන්න පුළුවන් ඔය කොරෝනා ප්‍රශ්නත් නේද? ආවේ පැත්තෙන්නේ. ඔව් කොමන් අපේ ධර්මසේන මහත්තයා හොඳ දෙයක් කරන්නේ තිබුණා වුණත් ඒක වුඩ් මොනවා ගස්නේ හදන්නේ. ඔව් ඒක ෆුඩ් ගණන්. දැන් ඊට ඉස්සරට වැඩක් නැහනේ. ආටිෆිෂියලි හැදෙනවනේ ඔක්කොම. නැචරල් රබර් ලංකාවේ රබර් වලට වෙච්ච දේ වෙනවා ටික කාලෙකින්. දැන් මේ නැචරල් රබර් ගන්න නැහනේ ඔක්කොම මැලේසියන් ආටිෆිෂියල් රබර්නේ ගන්න. ඔව් ලේසියනේ ගණන් අඩුයිනේ. මේ ටෝටල් කාබන් ෆුට්ප්‍රින්ට් එක කැල්කියුලේට් කරන්න බෑ. එනදී අපි හුස්ම ගන්න නැතුව ඉන්න ඕන. නමුත් අපිට කන්ට්‍රෝල් කරන්න පුළුවන්. කොහොමද කන්ට්‍රෝල් කරන්නේ? අම්මෝ ලිස්ට් එකක් තියෙනවා. To minimize the carbon footprint, what to do and what not to do. Even you can't use boiled water. Because to boil water, energy source is used. Maybe fossil fuel. You can't use vehicles operated by fossil fuel. You have to go for electrical and hybrid vehicles. How? Tamonada.
carbon footprint අඩු කරන්න. Go on food, walking distance. Use food cycles. Using alternative energy resources like solar panels, wind energy, ඒවා use කරන්න ඕනේ. Minimize burning of fossil fuel in thermal power stations, in vehicles and factories. That's the main thing. Right. The next one is water footprint. Water footprint. ඒත් ඔය වගේම කතන්දරයක් නේ. Water is a limited resource. වතුර කියන්නේ limited resource එකක්. But in the production, goods and services, amount of fresh water utilized. You have to calculate that amount. To prepare 1 chocolate kilogram, 24,000 liters of fresh water is used. During that process, ඒ සම්පූර්ණ process එකටම යන ප්‍රමාණය. මේ to prepare 1 kilogram of beef into the market, 15,500 liters of fresh water is used. The water wastage. Minimize the water wastage. Especially when you are going to build a factory, try to get the natural water resource nearby. Don't use pipelines from long distance. ඈත ඉඳලා pipelines වලින් ගන්න එපා. ළඟ තියෙන water resource එකකින් ගන්න කියලා කියන්නේ. Wastage එක අඩු කරන්න. හරි? මේකත් මොකද වතුර කියන එකත් අපිට ඉස්සරහට නැති වෙන්නේ. මතකද grade 6 වල ඉගෙන ගත්තා. The amount percentage of consumable water 0.01%. ඒකල තේරුන්නේ නැහැ නෙච්චර. percentage පාඩම කරලා තිබෙත් නැහැ. ඒනට කිව්වනේ කොහමද මේ වචනේ? Food mile last one. මොකක්ද ආහාර සැතපුම? මම එදත් කියනවා හෙටත් කියනවා. තමන් කෑම කන ප්ලේට් එකේ තියෙන කෑම ඔතෙන්ට ආවේ කොහොමද කියලා හිතන්න. Distance over which food item is transported during journey from producer to consumer. That is called the food mile. Definition හරි වැදගත්. තමන් අද දවල්ට කෑබද රැයට කන කෑම වෙලේ තියෙන දේවල් හදන කෙනෙක් ඉන්නවනේ ප්‍රොඩියුසර් කෙනෙක් මොන රටේද හැදුවේ කොතනද හැදුවේ එතන ඉඳලා ඔයාලගේ අතට එනකන් දුර ඒක තමයි ෆුඩ් මයිල් කියන්නේ මේක අඩු වෙන්න ඕනද වැඩි වෙන්න ඕනද අඩු කරගන්න සිය රට දේ සිරිසැපදී අපි වවමු රට හදමු ඔය තියෙන එක ස්ලෝගන්ස් ඔව් කාලෙන් කාලට එක එක්කෙනෙක්දී කියන කතාව හරි කරන්න නැති එකයි වැඩි. ගෙදර මිරිස් පැලයක් හරි වවා ගන්න. අපි කොරෝනා කාලේ කොච්චර වැව්වද අම්මෝ. මම මේ වවලා මගේ වැටකොළු ගස් තිබේ මේ ක්ලාස් රූම් එකේ බිල්ඩින් එක උඩ පොල් ගහේ. පොල් ගහ දිගේ ගියද වැටකොළු. මේ හැම තැනම තිබ්බේ තනි කරම වවලා. මතකද ඒක? නෑ. අපි නෑනේ. ආපු ළමයි දන්නවා. මේ පන්ති ඇතුළටත් එක තිබ්බා ඇවිල්ලා. මෑ කරා සෑහෙන වියදම් කරා වගා කරා. දැන් එකක්වත් නැහැ. හරි ඒ වගේ උගලන්ගේ ඔල්ලොත් ඒ වගේ පොඩි අතල් තියෙන්නේ නැති ඒ කාලෙන් කාලෙට. ඒවට දැන් උනත් බෝච්චි එක මිරිස් පැලයක් හරි හදා ගන්න. එතකොට සම්බෝලයක් කෑවොත් එහෙම මෙච්චර මේ යන්නේ නැහැ ෆුඩ් මයිල් එකක්. බලමු මේ සම්බෝල කෑවොත් මොකද වෙන්නේ කියලා. කො ඉන්දියාප්පයි පරිප්පුයි දාල් කරියයි ස්ට්‍රිං හොපර්ස් එකයි කොකනට් සම්බල් එකයි. ස්ට්‍රිං හොපර්ස් 85 කිලෝමීටර්ස් කමන්නේ. අපි ගේමුකෝ ඩඩ්ලිගේ. ඩඩ්ලි මහත්තයාගෙන් හරි දයා මහත්තයාගෙන් හරි ගත්තා. ඩඩ්ලිගෙන් කමු හාල්. දාල් කරි පරිප්පු තමයි වැඩි. ලංකාවේ නෑනේ මයිසූර් පරිප්පු. ලංකාවේ තියෙන ලොකු තෝර පරිප්පු. අපිට ඒක හරියන්නේ නෑ. ඒක යටේ ලොකු වැඩි. ඒ හින්දා අපිට ඕන මයිසූර්. ඉතින් ඉන්දියාවෙන් ගේන්නේ කිලෝමීටර් 1000යි ගෙලින්. 73000යි. පොල් නම් ගෙදර පොල් ගහේ 0 මයිල්. කොකනට් සම්බල් එක හදන්න මෙච්චර ගියේ කොහොමද? පොලුත් තියෙනවා නම් ගෙදර. මෙච්චර ගියේ කොහොමද? chili taken from Jaffna. පුතේ Jaffna කියනවා නම් හොඳයි තව. Jaffna නෙමෙයි chili ගේන්නේ එක්ක පාකිස්තාන එක්ක ඉන්දියාව වලින්. ඕකනේ ප්‍රශ්නේ.
එහෙම වුණා නම් මේක තව වැඩි වෙනවා. දැන් බලන්න ටෝටල් එක 1195 miles. ඕකේ. හරි. ඒ ඔක්කොම අතහැරලා අඩු වියදමින් පාන් කෑවොත් ඔච්චර යන්නේ නැහැනේ පාන් කන්න වියදම. හැබැයි ෆුඩ් මයිල් එක බලන්නකෝ 10 ගුණයක් වැඩි. ඇයි? හ්ම් බ්‍රෙඩ් දෙන්නේ කොහෙන්ද? මේක මෙතෙන් දෙන්න ඕන. බ්‍රෙඩ් දෙන්නේ කොහෙන්ද? බ්‍රෙඩ් දෙන්නේ ඇමරිකාවලින්. වීට් ෆ්ලා තියෙන්නේ ඇමරිකාවල. ඇමරිකාවල තමයි ෆ්‍රීම ෆැක්ටරි තියෙන උන්ගේ. මුළු ලෝකෙම ෆ්‍රීම. ඒ කියන්නේ වීට් ෆ්ලා මොනොපලයිස් එක තියෙන ඒගොල්ලෝ ගාව. ඒගොල්ලන්ගෙන් තමයි ගන්න ඕන. නෑ රෂ්‍යාව වගේ ඒගොල්ලෝ ඉන්ඩිපෙන්ඩන්ට් නේ. අනිත් රටවල් ඔක්කොම ඒගොල්ලන්ගෙන් ගන්න ඕන. ෆ්‍රීම. කෙලින්ම නැවේ එනවා. නැවේ ඇවිල්ලා ට්‍රින්කෝ චයිනා බේ හාබර් එකේ ෆ්‍රීම ෆැක්ටරි තියෙන. එතනින් බානවා. ඊට පස්සේ කන්ටේනර්ස් වලින් අදිනවා ලංකාව හැමතැනටම. ඔගොල්ලෝ කන ඔය ෂෝටිස් එක අපි දෙන කාපු ෂෝටිස් එක පවා ඒ වගේ හදන්නේ වීට් ෆ්ලා වලින්. වීට් ෆ්ලා. ලංකාවේ ඕන තරම් තියෙනවා කුරක්කන්, තල, මෙනේරි, පැඩි ඒ වගේ හදාගන්න පුළුවන් ඇත්තට. නමුත් පාන් හදන්න බෑනේ. කරන්න දෙයක් නැහැ මේක සුද්දා පුරුදු කරපු කෑමක්. කනවා ඉතින්. ඕන දෙයක් පොංගොල්ලා කෑවේ කිනේකේ. කාපු ගමන් මෙන්න ෆුඩ් මයිල් එක අහන්න දෙන්නේ 10000යි කෙලින්ම. ඔක්කොම එනවා මයිල් එකක් 10000 ගානවා. මේක පුතේ අඩු කරගන්න. As long as the food mile is short, මේක කෙටි වෙන තරමට sustainability, environmental friendliness is high. Because if you import each and every essential commodity from overseas, පිටරටින් ගෙනනවා නම් සියලුම දේවල්, කන බොන දේවල් ඔක්කොම, carbon dioxide emission during transportation of burning fossil fuel is high. Then carbon footprint will be increased. You will contribute for global warming. That is not eco-friendly. And the quality of your food is also not there. No sustainability is there. No freshness is there. ගෙදර වත්තේ ගහකින් මඤ්ඤොක් කලයක් බතලයක් පොක්කිඩියක් කනවා වගේ නෙමෙයි. නේද? ඒ වගේ සස්ටේනබිලිටි එකක් නැහැනේ පිට තියෙන ඒවා කොච්චර කල් පරණෙව්වත් තියෙන්නේ. අපි දන්නේ නැහැ. පුළුවන් තරම් තමන් වවා ගන්න කියලා කියන අද පේපර් එකේ තිබ්බ එක නේද? මොකද්ද කරන්න පුළුවන් ෆුඩ් මයිල් අඩු කරගන්න කියලා අහලා තිබ්බා පේපර් එකේ ඕගොල්ලන්. මොනවද ලිව්වේ? ඔව්. Grow in your home garden. Grow plants in vegetables in home garden. හෝම් ගාර්ඩන් එකේ හදාගන්න. තව විනාඩි 5ක් විතර අවශ්‍යයි මට මෙන්න මේ වේස්ට් මැනේජ්මන්ට් ගැන කියලා දෙන්න. ඒක එක අවුරුද්දක ඔලෙල් වලට ආවා. දැන් අපි ඔච්චර කතා කරේ මොනවා ගැනද? සස්ටේනබල් ඇග්‍රිකල්චර්. ඒකේ තවත් එක සයිඩ් එකක් තමයි වේස්ට් මැනේජ්. සස්ටේනබල් වේස්ට් මැනේජ්මන්ට් කියන්නේ. ලංකාවේ නැත්තිම දෙයක් නේ වේස්ට් මැනේජ්මන්ට්. කුණු. ඒකට යන්න පුළුවන් 4R මෙතඩ් එකක් තියෙනවා. 4R method. R ලකුණෙන් පටන් ගන්න ස්ටෙප්ස් 4ක් තියෙනවා. දන්නව ඇතිනේ මොනවද? reuse, reduce, replace and finally recycle. ඔක්කොම R ලකුණෙන් පටන් ගන්න. 4R method of waste management. Reuse, reduce, reload now, replace and recycle. You should know the definitions of them. I have given the spaces in the tube. You have to write them. මම ඔය ටියුට් එකේ ඉඳ තියලා තියෙනවා ලියන්න. පාඩම් කරලා ලියන්න ඉඳ තියලා තියෙනවා. මොකක්ද reuse කියන්නේ? Use as many items possible again. හොඳ නැති දේවල් එකම වර්ගේ නැවත පාවිච්චි කරන්න. ඒ කියන්නේ පොලිතීන් වගේ දේවල් හොඳ නැහැනේ. අලුතෙන් හැදුවොත් ලොකු එනර්ජියක් යනවා. ඒවා පුළුවන් තරම් පාවිච්චි කරන්න එක සැරේ. reuse එක කියන්නේ අලුතෙන් ගන්න එපා. අලුතෙන් ගේන්න එපා ගෙදරට පොලිතීන්. reduce. මොනවද අඩු කරන්නේ? බෙහෙත් වර්ග. ඇන්ටිබයොටික්ස් මම ඉස්සෙල්ලා කිව්වේ විටමින්ස් වගේ ඒවා ගන්න එපා. unnecessary දේවල් ගන්න එපා. අඩු කරන්න. replace කියන්නේ ඒක වෙනුවට මේක දැන් සුපර් මාකට් ගියාම
සර් පොලිතින් බෑග් එක දාන්න නැතුව කාඩ්බෝඩ් පෙට්ටි එක දාලා දෙන්නද කියලා අහනවා. හා කියන කාඩ්බෝඩ් දිරනවනේ. මං අන්න කියනවා තියෙන ගොඩක්. ඊට අහනවා සර් අපේ බෑග් එකක් ගත්තොත් රුපියල් 4ක් අඩු වෙනවා. දෙන්නද? ඒ වගේ බෑග් ගන්න එන ගොඩක් තියෙන කොට ගහලා. සතියක් ගානේ එක එක බෑග් එක අරන් එනවා. ඉතින් ඕක ආපු අරය නමතකිනවනේ. ලොකු ගාණක් අඩු වෙනවා කියලා කියනවා බිල් එකේ. රුපියල් 4ක්ද කොහෙද? Replace. Use of eco-friendly substances instead of uh, incompatible material. කියන්නේ fossil fuel වගේ වෙනුවට ඕනනම් alternative energy sources use කරන්න. ඒත් එක්කම chemical fertilizers වෙනුවට organic fertilizers use කරන්න. අන්න ඒ දේවල්. මං කිව්වේ artificial cosmetics වෙනුවට natural cosmetics use කරන්න. artificial food flavors වෙනුවට natural food flavors use කරන්න. අන්තිම එක තමයි recycle. මේක ප්‍රශ්නයක් අහලා තිබුණේ නේද? අර පේපර් අස්සේ මම ඩිස්කස් කරේ මොකද්ද මේ? ඔය ගෙදර වලට ගේන ප්ලාස්ටික් බොටල්ස් තියෙන්නේ. ස්ප්‍රයිට් බොටල්ස් ඒ බොටල්ස් වලින් ගාඩන් එකේ ලස්සනට හිටවලා බොටල්ස් මල් ගස් වටේට හිටවලා තියෙනවා. ඒක මේ වතරින් මොකටද අයිති වෙන්නේ? රීසයිකල් නෙමෙයිනේ කොහොමද? රීසයිකල් කියන්නේ process to convert different raw materials into another product. raw materials වලින් අලුත් දෙයක් හදන එක තමයි රීසයිකල් කියන්නේ. එක්සැම්පල් එක තමයි කොම්පෝස්ට් හදන එක. එහෙම නැත්නම් බයෝගෑස් හදන එක. ඔව් අරක අයිති වෙන්නේ මොකටද? reuse. replace වෙන්නත් බෑනේ. reduce වෙන්නත් බෑනේ. reuse. ඒක නැවත use කරා plastic bottles. අහක දැම්මෙත් නෑ. මොකද ඒවා burn කරන්න හොඳත් නෑ, bury කරන්න හොඳත් නෑ. වෙන දෙයකට යොදාගත්තා අපි. ඒ වගේ ඒවා අහනවා exam එකේ. මේ examples බලාගන්න recycle වලට biogas production. ඒ වගේම compost production. තව ලංකාව නැති වුණා පිට රටවල තියෙනවානේ. මං ඉස්සෙල්ලා කිව්වේ. plastics metals වගේ ඒවා කෙලින්ම machines වලින් chop කරලා වෙනම හදනවනේ items. glasses උත් එහෙමනේ. ඒ ඔක්කොම recycle. recycling කියන එක තියෙන්න ඕන. ලංකාවේ තියෙනව නැත්තේ නැහැ. කොළඹුවේම තියෙනවා මම හිතනවා recycling. මෙහෙත් තියෙනවා සුන්දරාපලක් තියෙනවා recycle. ඒ කියන්නේ compost හදන්නේ ඒගොල්ලෝ. මේ කැලි කසල domestic waste ඔක්කොම කරලා recycle process එකක් යන්නේ. නමුත් වතුර නැහැ ඒකට. pipeline එක ගිහිල්ලා නැහැ එච්චර ඈත. last one energy management. ලංකාවට ඕනම දෙයනේ. නේද? Everybody knows that we have energy crisis. I heard there will be another energy crisis or power cut within next 2 months if the rain doesn't come and if no new what do you call that energy source projects are implemented. අලුතෙන් හැදුවේ නැත්නම් ඔය කියන power stations එහෙම අනිවාර්යෙන් හෙට අනිද්දාම power cut එකක් එනවා කියලා තියෙනවා. හේතු මොනවද? මට නම් මේකේ පේන හොඳම එක තමයි අන්තිම රීසන් එක තමයි අන්තිම රීසන් එක. ඔය ඔක්කොම වැඩි ඒක තමයි ප්‍රධානම හේතුව. ඒක නිසා තමයි මෙච්චර කල් මෙහෙම වෙලා තියෙන්නේ. නැත්නම් මමත් ඉගෙන ගත්තේ ওই විදිහටමනේ ඌවා. තාමත් එතනමනේ. අපි මොනවා කළාද? අපි අපරාධ කළා නැහැනේ. අපි කරේ ඉගෙන ගත්ත එකනේ. මේ political problems තමයි මේක උඩට එන්න ඕනේ. මේක තමයි මෙතෙන්ට මෙන්න ඕනේ. අනිත් ඒවා ඔක්කොම යටයි ඒකට. කාලෙන් කාලට එන්නේ උන්ගේ වැඩ. මේක නවත්තන්න බෑනේ. human public ලංකාව විතරක් නෙමෙයි හැමතරටම තියෙනවනේ. ඉන්ඩස්ට්‍රීස් උත් ලංකාවේ ඇත්තේ නැහැනේ ඉන්ඩස්ට්‍රීස්. තියෙනවද දැන් ගලවන් ගිහිල්ලානේ. ඕවර් කන්සම්ප්ෂන් එක නම් තියෙනවා. මේක අපි මිනිස්සුන්ගේ හැදිනේ. නාස්ති වේස්ටේජ් කියන එක. ඔවේස්ටි එනර්ජි මේකත් ඕන තරම් තියෙනවා. ඒක හරි. non investigation renewable නෑ මේක තියෙනවා. මේක තියෙනවා. මේක ඕන තරම් මිනිස්සු කරනවා. නමුත් මේකට තැනක් දෙන්නේ නැත්තේ ඔය පොලිටිෂියන්ස්ලා තමයි. අලුතින් දෙයක් හොයාගත්තාම අලුත් දෙයක් කිව්වහම ඒක ඉම්ප්ලිමන්ට් කරන්නේ නැත්තේ ඒගොල්ලෝ. ඒගොල්ලෝ බ්ලොක් කරනවා. කමිෂන් එක බලාපොරොත්තු. ඔයාලා හොඳට බලන්න මේ ළඟදී මට ජනප්‍රියයි වීඩියෝ එකක් ගහලා තිබලුත් අර මාළු වලන සීන් එක. පිටරට සුද්දෙක් ඇවිල්ලා කියනවා ඕගොල්ලන්ගේ රටේ වටේට මාළු සම්පත හොඳට තියෙනවා. අපි නැව් 4ක් දෙන්නම්. ඔයාලා මිනිස්සු දාලා මාළු අල්ලලා නැවේදීම ටින් කරලා ඔව් හරක ගව අනතුරු කියන එක බලන්න. ඒක හරියටම හරියයි. ඕක තමයි සම්පූර්ණ වෙන්නේ. ඒ සුද්දා කියන එක තේරෙන්නේ නැහැ අර මිනිස්සුන්ට.
ට්‍රාන්ස්ලේටර් කෙනෙක් ඉන්නවා. ඒ මිනිස්සයා උගත් මිනිස්සේ ට්‍රාන්ස්ලේට්. එයා ඇවිල්ලා හොඳ දෙයක් කරන්නේ රටට. හරි? දැන් සුද්දවෙක් කියලා ඉතින් අපේ රටේ ඕගොල්ලන්ගේ රටේ ඕගොල්ලන්ගේ මාළුනේ ඕගොල්ලෝ අල්ලගෙන ඕගොල්ලෝ නැව ඇතුළෙම ටීන් කරගන්න අපිට 40% දෙනවා ඔයාලා 60% ගන්න. More job opportunities will be there. Your harbors will be busy. කියලා කියන උන්ට තේරෙන්නේ නැහැ. ඌ මොකද්ද කියන්නේ? පැද්දි නැව ඇතුළේ කොහොමද සැමන්ටින් හදන්නේ? එහෙම නෙමේ. ඕගොල්ලන් කට්ටිය දාලා ඕගොල්ලෝ අපේ මාළු ටික අරයි යන්න. ගිහිල්ලා ඕගොල්ලෝ රටේ ටින් විකුණ ගන්න. අපි ඕගොල්ලෝ රටෙන් වැඩි ගාණක් දීලා මේ රටට ටින් ගේන්නම්. අපිට ගාණක් දෙන්න. කමිෂන්. ඒක තමයි වුනේ. දැනටත් වෙන්නේ. චීනෙන් නැව් ඇවිල්ලා මෙහෙන් අල්ලලා යනවා. ඉන්දියාවේ බෝට්ස් වලින් ඇවිල්ලා අල්ලලා යන ලංකාවේ මුදින් මාළු. අපේ යට හැරෙන්නත් බෑ. උන්ගේ පොඩි බෝට් එකක් අපේ නේවි ඩෝර එකේ ලොකුයිලු. හැපුණොත් එහෙම ඩෝර එකක් යනවලු. ඒ ඔක්කොටම හේතුව මෙන්න මේක තමයි. මෙන්න මේක නැති වුණොත් හරියටම හරි. මේ ඔක්කොම හරි. අනිත් ඒ වෝ මේකට හේතුවක් මොකද? මේ වෝ කියන එක හදන්නෙත් මේ මිනිස්සුමනේ. අපි මේ ගලකින් ගහලා නෙමෙයිනේ මේ වෝ එක හැදුනේ. මොකද දෙමළ මිනිස්සුන්ට ගලකින් ගහලාද අපි? නෑ. ලයිබ්‍රරි ගිනි තියලා මිනිස්සුන්ට වද දීලා ඒත් උම්මනේ කරේ. ඔයගොල්ලෝ දන්නේ නැති වුණාට. අපි කරන්නේ මෙන්න මේ ටික වැරද්ද. මේක හදාගන්න. වේස්ටේජ් කියන එක. දැන් මේ කරන්නේත් වේස්ටේජ් එකක් තමයි. right. මෙතනින් ඉවරයි මේ කතන්දරේ. ගයක් හදද්දී ඒ කියන්නේ මේ ආකිටෙක්චර් කියන ෆීල්ඩ් එකේදී ගයක් හදනකොට පුළුවන් තරම් natural ventilation, natural lighting කියන දේ ගැන හිතන්න. එතකොට air conditions ඕනෙත් නැහැ, bulbs ඕනෙත් නැහැ, heaters ඕනෙත් නැහැ. තේරුණාද? natural විදියට හදන්න හුලං එන පැත්ත බලලා glasses දාලා එහෙම කියලා තමයි මේකෙන් කියන්නේ. right. මේ පාඩම නම් මෙතනින් ඉවරයි. හැබැයි මට තව එකක් ඉතුරු වුණා hydrocarbons කියන එක. නේද? හයිඩ්‍රෝකාබන්ස් පාඩම බොහොම ලේසි පැයකින් වගේ ඉවර කරන්න පුළුවන් යුනිට් එකක් ඒක. ඒ නිසා මං හිතනවා මේ ආයෙ එන්න අවශ්‍ය නැහැ කියලා ඕගොල්ලෝ. අය ඔයකට විතර එක දවසක් එන්න ගමන් එන්න ඕනේ නැහැ බොරුවට. ඊටදී හොඳයි රෙකෝඩින් එකක් හදලා මම හයිඩ්‍රෝකාබන්ස් ගැන මම්ම ලයිව් විදියට කරන එක. ඒක මං හිතනවා ඕගොල්ලන්ටත් හොඳයි පොද මේ තේරුම් නැහැනේ. අර හෙත් ඉවරයි මෙහෙත් ඉවර කරාම හරි. දැන් ඇති grade 11 තියරි පන්ති. ඊට පස්සේ මගේ පේපර් ක්ලාස් ඔන්ලයින් පේපර් ක්ලාසස් වෙනව පටන් ගන්නවා. මේ මාසේ කියන්නේ අගිනම පටන් ගන්නවා කෙලින්ම. ඒ ගැන විස්තර මම WhatsApp group එකට දානවා. ඒ විදිහට join වෙලා කරන්න පුළුවන්. අවශ්‍ය කෙනෙක් ඉන්නවනම්. ඒ අදාළ WhatsApp group වලට මම යොමු කරනවා. ඒක මට දවස් දිනේ ගැන තාම කියන්න බෑ. නෑ කොහොමත් සෙන්ට්‍රියම් එකේ යන ෆිසිකල් ක්ලාස් එක අවසාන මොහොත දක්වා යනවා. ඒක නැවතින්නේ නැහැ. නමුත් ප්‍රශ්නේ තියෙන දුර ළමින්ට ජොයින් වෙන්න බෑනේ. එන්න බෑ ටයිම් එකට එන්න බැරි අයට රෙකෝඩින්ග්ස් එක්කම මට පුළුවන් ඔන්ලයින් කරන්න. ඔයාලට පේනවනේ මේ ස්ක්‍රීන් එහෙම වෙනස් දැන් මේවා නේද? බොහොම ලේසියෙන් කතා කරන්න පුළුවන් දැන් අපිට. ඒ නිසා ඒ විදිහට කරලා බලමු. හරි? මොකද මට මේ අවසාන පාඩම් වලින් තව ප්‍රශ්න කරන්න එපයි. ඉලෙක්ට්‍රෝමැග්නටිසම් වලින්. මේ පාඩමෙන් ගොඩක් ක්වෙස්චන්ස් කරන්න ඕන අපි. මොනවයිද දන්නේ නැහැ. ඊට පස්සේ ඔය හයිඩ්‍රෝකාබන් නම් පොඩි දේවල් ටිකක් එන්නේ. නමුත් මේ තර්ඩ් ටර්ම් එකේ තියෙන යුනිට්ස් ගැන මීට වැඩිය අවබෝධයක් තියෙනවා. මීට වැඩිය ප්‍රශ්න කෙරලා තියෙන්න ඕන. හයිඩ්‍රෝකාබන්ස් ගැන ටියුට් එකක් තියෙනවා මගේ. ක්වෙස්චන් ටියුට් එක මම වැරදිලා ඕගොල්ලන්ට එවල ඇති ගිය සතියේට කලින් සතියේ. වැරදිලා එවල ඇති එක සෙට් එකේ පේපර්ස් වල බලන්න. ඒක ඩිස්කස් කරන්න ඕන. ඒකට ඔයාලට අයිඩියක් ගන්න පුළුවන් හයිඩ්‍රෝකාබන්ස් කියන මේ යුනිට් එකේ මොන වගේ ක්වෙස්චන්ස්ද හැදෙන්නේ ඕලෙල් එක්සෑම් එකට. මම හිතනවා ඔයාලා ටර්ම් ටෙස්ට් පේපරේ අහලා තිබුණා නේ මුකුත්. ඔව්. වෙලා තිබ්බද? මම දැක්කේ නැහැ පේපර් එක මොකද මම ඉස්කෝලේ 11 වසර අපේ නැහැනේ. ලොකු ක්වෙස්චන්ස් අහලා තිබ්බද? සිලෙක්ටඩ් ක්වෙස්චන් එකක්ද? ස්ට්‍රක්චර් එසේද? සිලෙක්ටඩ් එකන්නේ? කොහෙද එන්න බලන්න. පොඩි කොටසක් තියෙනවා නේ. ඔව් අපිට ඒක පුළුවන් ළම සතියේ කතා කරන්න.
Okay then, good night. Good luck for everyone.